Hai Iwan, ada just misdiki Februari masih mis hatur mana dina? Sri Lanka wajib sanggami etfina dibuat pasca kacau terpemini sirudena kita sadrin pilihkan no mama wajib UCP Pereira. Sri Lanka Wajid Sanggami Upalekam Saha Marg Anuturu Pilibandha Sri Lanka Wajid Sanggami Widwat Kamituwe Samasabhapati Hatira Katu Karno Apagi Samasabhapati Saha Sri Lanka Wajid Sanggami Sabhapati Mahacharya Samat Dharmanath Mahata Winwin Saha Me Avasthave Sri Lanka Wajid Sanggami Niyojana Karamin Mehi Sapa minasitna bagi wajib sanggami lekam tuma saha persembahan tuman win-win apa sama kita kau win me watat saka cawat pilihkan no apa katakan na balapurut ini matrikawa alut matrikawa akni me marga araksha saha marga anutru pilih mata karne ada rati itama bedekat matrikawa bawa dapat piti pinawa කාලක සිට නමුත් මේ ගැටලු සම්බන්ධයෙන් නිවැරදි මාවතකට අවතීන වෙයි මාර්ගනතුරු අවම කර ගැනීම සඳහා තවමත් අපට නොහැකි වී තිබෙනවා විවිධ ව්‍යාපෘති සහ දත් උත්සාහයන් සියල්ලම තිබේදී එනිසා අප ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ හැටියට කල්පනා කරා විශේෂයෙන්ම මාර්ග අනතුරු වැළැක්වීම සඳහා Sri Lanka Wajid Sanggami Mulikat Pin Sanggani Kerti Bina Widwat Kamitu Hati Ita Masih Kewa Obahamu Terpemina Pati Wartamana Tatwi Sambandin Wisheshema Marga Saharyana Terus Sambandin Dan Wat Kiri Merata Yogima Apa Yojana Karna Kriya Marga Sambandin Madi Sahajana Tawa Dan Wat Kiri Merata Isandha Adu Mima Puat Pat Sakaca Wata Sambandu Nama Magi dakun pasin, magi wam pasin sitna, apagi widot kami tuwi lekam hati ta, akan dong karu hati ta kari ta karna, wai di tushara me tuwi lagi mahata, i wagi ma dakun pasin no bakau di pandurana, marga anutru sambandin dir kale ka palakoro tulak sahita, niuche polis pati indi kapa gudu mahata saha, i wagi ma, safe Sri Lanka, wiapriti san nama Tanah pada desa kapit karena diwagi membedana di lantai malaga memahata. Siru dana ma itama gauruin memang sama kusaka jauh sendha pilihkan. No? Ma mulin makamati arah dana kerana pagi New Jersey Police pada teman. Decision ma pedana ma api dengan ini Februari masih agak hari. Desember masih sita Januari masih. Nirian untuk sambandi misal Siduin sambandha, siduin pramana ya, kapita warta una, madhya wala pala una. Ewa ke maapi danna apogi aurudu wala Lankawi riyanuturu nisa siduvich tuwaad, ewa ke ima marnaya sambandhi. Me sambandhi vartamana tattya gana pahadri kiri makkarna risa illa si. Sebab udah sana sudah dinatama, khususnya Sri Lanka Medical Association Sri Lanka Wajib orang di Sanggamnya, upaya bahagut tuma, evagi mape, lekan tuma, sah dilanta malgam metuma tulu, evagi ma janma de, ape itu wat, mudit sah, itu madde, siluma mahatungin sah. Pemain sidang sidik tidak lagi mau serai. Isesem memahami ini, palem kotama, Sri Lanka polisi istu tiya udikaran nona muka Sri Lanka virian turu walak warga ni musadha Sri Lanka wajdi sanggami darna bayam sambando. Itu isesem memahami ini pasukiya wasala kipi tulah beluting memahami ini. Edas uh,
නමසී ගණන් වල අනතුරු වල බලුවාම එහි අඩුවීමක් වෙලා තියෙන මේ වාහන වල පොපියුලේෂන් එක අඩුවක් දක්වන්න ලැබුණා. දැන් මෝටර රථ ප්‍රවාහන කොමසාරිස් කාර්යාලයේ 2021 දෙසැම්බර් මාසෙදී මෝටර වාහන ලියාපදිංචි වෙලා තියෙනවා මිලියන 8.4ක ප්‍රමාණ. ඒ කියන්නේ ලක්ෂ 84ක් පමණ. ඒක මේ වාහන වලින් වැඩිපුරම තියෙන යතුරුපැදි. යතුරුපැදි තියෙනවා ලක්ෂ 48ක් පමණ. ඒ වගේම ත්‍රිරෝදතාවක් තියෙනවා ලක්ෂ 12කට ආසන්න ප්‍රමාණය. ඒතොර මේ වාහන වලින් 84.4 මිලියන් වන ප්‍රමාණය මාර්ග පද්ධතිය බැලුවොත් ශ්‍රී ලංකාවේ ඒ මාර්ග බී මාර්ග ඒබී මාර්ග සී මාර්ග කියලා කොටස් කරලා තිබ්බත් වර්ග කිලෝමීටර් 116,350ක් පමණ ප්‍රමාණයක තමයි මේ මාර්ග ගමන් කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඒතකොට පහුගිය වසර කීපය තුල රත්න සම්බන්ධුම් බැලුවොත් 2019 වසරේදී මාර්කර් යනතුරු 2645කින් 2839 දෙනෙක් මෙහි ගිහිලා තිබ්බා. ඒතකොට 2020 වසරේදී මාර්කර් යනතුරු 2242කින් 2363 දෙනෙක් මෙහි ගිහිලා තිබ්බා. ඒ වකවානුවේදී විශේෂයෙන්ම 2020-21 වසරේදී රටේ මේ COVID-19 හේවත් කොරෝනා වෛරසය පැතිර යාම වැළැක්වීම නිසා ඒ වගේම සීමා කරලා තිබ්බ වාහන ඒ වගේම බලපත්‍ර ඇඳි නීති බලපැවැත්තුණා ඒ වගේම බලපත්‍ර සහිත වාහන තමයි ගමන් කිරීම තුනයි. කෙසේ වෙතත් 2021 වසරේදී මාර්කර් යනතුරු 2414කින් 2513 දෙනෙක් ජීවිතක්ෂයට පත් වුණා. ඒතකොට මෙම අනතුරු වලින් වැඩිපුරම ජීවිතක්ෂයට පත් වෙන්නේ. ඒ කියන්නේ ලංකාවේ අනතුරු වලින් මිය යන ප්‍රමාණය 12,000 පමණ වෙනවා. ඒ කියන්නේ උදාහරණ වශයෙන් පිළිස්සීමෙන්, දිය ගිලීමෙන්, වැටීමෙන්, තුවාල වෙලා, බස් වල වැටලා එවැනි සිද්ධි. ඒතකොට ඒ 12,000න් 4න් එකක් පමණ මාර්ගයේදී සිදුවන අනතුරු වලින් 3,000 පමණ මිය යනවා. ඉතින් මේක ලොකු සංඛ්‍යාවක්. ඉතින් රටේ තරුණ ජීවිත තමයි වැඩිපුරම මේ ජීවිතක්ෂයටපත් වෙන්නේ යතුරුපැදි අනතුරු වලින්. ඒ කියන්නේ 3න් 1ක පමණ ප්‍රමාණයක් යතුරුපැදි වල අවුරුදු 18ක් ඒ වගේම 28ක් පමණ තරුණ ජීවිත තමයි අපට අහිමි වෙන්නේ. දෙක අනතුරු වලදී විශේෂයෙන්ම මේ යන්නේ පදිකේ මාර්ගයේ භාවිත කරන පදිකේ. උනුත් 1000කට ආසන්න ප්‍රමාණයක් මිය යනවා. ඉතින් මේක නිසා විශේෂයෙන්ම මේ මාර්ග නීති වලට අවනත වෙන්නේ නැතුව මාර්ග සංඥා වලට අවනත වෙන්නේ නැතුව ස්වන් පාලනයකින් කටයුතු කරන්නේ නැතුව නම් තමයි ඇත්තටම මේ පදිකේනොත් මේ යන්නේ. ඔවුන් නියමිත පදික ආරු වල ගමන් කරන්නේ නැහැ. පදික වේදිකා වල ගමන් කරන්නේ. දැන් මොකද ශ්‍රී ලංකා පොලිසිය පහුගිය වකවානුවේ තුල මෝටර් වාහන පනත 167 වෙනි වගන්තිය තදේටම ක්‍රියාත්මක කරා. මොකද පදික වේදිකා සකස් කරන්න පදිකේන්ට ගමන් කරන්න. ඒවා වෙළඳාම් කිරීමටත් වාහන නවත්වීමටත් නෙවෙයි. විශේෂයෙන්ම මේ වාහන නවත්වීම සම්බන්ධව ශ්‍රී ලංකා පොලිසිය මෝටර් වාහන පනත 167 වෙනි වගන්තිය ක්‍රියාත්මක කරා. ඒකේ පැහැදිලිව තියෙනවා පදික වේදිකාවට විශේෂම රජයේ සෑහෙන මුදලක් වියදම් කළ මේ පදික වේදිකාව සකස් කළා පිළිසකර කළ තියෙන ඒවයි සමහර පුද්ගලයෝ වාහන නවත්තනවා. ඒතකොට නැත්තම් වෙළඳාම් කරන්න යම් කිසි රාජ්‍ය ආයතන දෙනවා. පළාත් පාලන ආයතන, පදිස් සභා ආයතන වෙළඳාම් කිරීමට දෙනවා. ඒවා සියල්ලක්ම ඉවත් කළ යුතුයි. එහෙම නැත්නම් පදිකයට පදික වේදිකාවේ ගමන් කරන්න තෝ මාර්ගයේ ගමන් කරත් තමයි අනතුරු සහ මාර්ග තදබදයක් ඇතිවීමට හේතු වෙන්නේ. ඊට අමතරව විශේෂයෙන්ම අපි අර දැන්ට කතා බහට වැඩි වෙලා තිබ්බ හේතුවක් තමයි මේ 2022 වර්ෂයේ. ඒතොර 2022 වර්ෂයේදී විශේෂයෙන්ම අනතුරු වල වැඩියක් දක්නට ලැබුණා. මෙයා 2022 ජනවාරි පළවෙනි දින 2022 පෙබරවාරි 24 අද දින වෙද්දී මාර්ග යනතුරු 412කින් 434 දින ජීවිතක්ෂයට පත් වෙලා තියෙනවා. මේ මාස දෙක කාලය තුල මාස දෙක අවසන්ුත් නැහැ. ඉතින් මේකට හේතුව වෙලා තියෙන්නේ මොකද විශේෂයෙන්ම මේ රියදුරංගේ නොසලකිලිමත් සහ අපරික්ෂාකාරී රියපැදීම. බීමත්ව රියපැදීම, අධික වේගයෙන් රියපැදීම, එකවර සංඥා නොදා වමට සහ දකුණට හැරවීම සහ අධික විඩාව නිසා. අධික විඩාව නිසා දැන් විශේෂයෙන්ම අධිවේගී මාර්ග සංචාරකයේ කොට්ටාසේ වාර්තා වෙන අනතුරු සමහර අවස්ථාවලට උන්ට නිම්බ යනවා. අධික විඩාව නිසා. ඉතින් මෝටර් වාහන පනති පැහැදිලිව තිබ්බත් රියදුරෙක් වශයෙන් ඉවරලා කටයුතු කරත් ඉවරලා ඔහුගේ පැය 24 කාලය තුල එතකොට පැය 10ක් විවේක අරගෙන ඉතුරු පැය 14 ගමන් කරක් ඉවරලා ඒ පැය 14 දී පැය 4 මාරකට පසු විනාඩි 30ක් විවේකයක් ගත යුතු වන ඒ පනතෙත් සඳහා වෙලා තිබ්බට අපේ මොකද මේ රියදුරු මහතුන් කරන්නේ මොකද
මේ මුදල් ලිපේම සඳහා වැඩි තණ්හාව නිසා වැඩි ආසාව නිසා දිවත් වැඩ කරනවා රාත්‍රිත් වැඩ කරනවා ඒක නිසා රාත්‍රි සමහර විට මේ විශේෂයෙන්ම ගුවන් තොටුපළවල් වල සංචාරයෙන් ගෙනියන අවස්ථාවවලදී උදේ සිට වැඩ කළා ඒ එයාපෝට් එකට ගිහලා නැවතලා පාන්දර එන ෆ්ලයිට් වලින් දෙකට තුනට ගිහිල්ලා ඕන්න තප්පර ගානක් නිඳ ගිහිල්ලා විඩාම නිසා ගියොත් ජීවිතක්ෂයටපත් වෙන අවස්ථා කීපයක් තියෙනවා විදේශිකයන් පවත් මේ අධිවේගී මාර්ගයේ ගමන් කරද්දී අනුතුරු වලට පත් වෙලා ජීවිතක්ෂයටපත් වෙනවා ඒ වගේම විශේෂයෙන්ම අපි මේ සම්බන්ධව ශ්‍රී ලංකා පොලිසිය මහජන ආරක්ෂක අමාත්‍යාංශය ඒ වගේම මෝටර රථ ප්‍රවාහන කොමසාරිස් කාර්යාලය ඉදිරියේදී වැඩපිළිවෙල රාශියක් සකස් කරලා තිනවා මේ රියදුරංගේ මා හිතන්නේ අතිගරු ජනාධිපතිතුමාගේ සෞභාග්‍යවත් දැක්ම අනුව විනයගරුක ගුණගරුක නීතිගරුක සමාජය බිහි කිරීම සඳහා ඉතින් අද දිනත් මම හිතන්නේ මේ මම මගේ අධ්‍යක්ෂවරයාත් අපි උදෑසන මෙහෙයුමක් පැවැත්වුවා මේ බස් රථවල බීමත්ව රියදුරම් පරීක්ෂා කිරීම සිදු කරනවා අපි ඒ සම්බන්ධව පොලිසියට තියෙන බතලයිස ටෙස්ට් එක ඒ අල්කොලයිස මැෂින් වලින් අපි ටෙස්ට් කරනවා බීමත් වලින් දැන් තම ද්‍රව්‍ය භාවිතා කරමින් රියදුරන් ඉන්නවා දැන් අපි ගිය සතියේ මාගිය මාසේ මෙහෙයුමක් කරා මත් ද්‍රව්‍ය වලට අබ්බැහි වුණා රියදුරන් 27 දෙනෙක් අත්තනම් ගත්තා මේ නාරායම්පියට කොටුව බොරැල්ල කොටුව මත්තක් කුලිය මේ ළඟ තියෙන ප්‍රදේශ වලින් බස්නාහිර පළාතේ ඇතුල් වෙන ස්ථාන ඒතකොට මේ රියදුරු මහතා මත් ද්‍රව්‍ය ලබාගෙන ඒ බස් රථේ මගින් 40ක් 50ක් රැගෙන යනවා කියන්නේ මගින් 40 50 ගෙනම ජීවිත අනාරක්ෂිතයි. අපි ඒ සම්බන්ධව නියම ව්‍යාප්තෘ වගේ වශයෙන් අද දිනත් කරා ඒ සම්බන්ධව අපි මේ සැලුව ටෙස්ට් එකක් කරන්න මෙවැනි උපකරණයක් අරගෙන මේ උපකරණයට ඒ රියදුරු මහතාගේ සැලුව ඒ කියන්නේ කේටිය එලා අරගෙන සාම්පලය මේකට අපි ලංකාවේ බහුලව භාවිතා කරන මේ දක් සම්බන්ධව තමයි මේ ටෙස්ට් කිට් එකේ තියෙන්නේ වර්ග 12. ඒ කියන්නේ හෙරොයින්, ඩයිසතයිල් මෝපින්, අබින්, ගංජා, දන්ත තියෙන මේ සින්තටික් ඩක්ස් තියෙන ඒවා, අයිස් කියන ඒවා භාවිත කරනවා. දැනටත් අපි කොළඹට ඇතුල් වෙන විශේෂම මාර්ග 10ක මේවන අවස්ථාවේදී මේ එම මෙහෙයුම නියම ව්‍යාප්තියක් වශයෙන් එම මෙහෙයුම ක්‍රියාත්මක වෙනවා. අපි දැන් ශ්‍රී ලංකා පොලිසියට මොකද මෝටර් වාහන පනතේ ප්‍රතිපාදන තියෙන 151 වෙනි වදන්තියේ මත්තන් හෝ මත්ද්‍රව්‍ය පාවිච්චි කළා රියපදවන රියදුරන් අත්තනෝ ගැනීමට දැන් අපි මේ සම්බන්ධව මහජන ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම්තුමාගේ අනුමැතිය ඇතුව අන්තරාදායක ඖෂධ පාලක මණ්ඩලයට අපට මේ ඩිවයිස් එක ලබා දීමට කටයුතු කරන්න කියලා අපි කෝපා කමිටුවේ ඒ සම්බන්ධව දැනුවත් කරා කෝප කමිටුවට මාර්ග ආරක්ෂක පිළිමද ජාතික සභාවට දැනුවත් කළා මිලියන 10ක මුදලක් දීලා තියෙනවා අපි ඉදිරියේදී මත් ද්‍රව්‍ය රැගෙන යන ඒ වගේ මත් ද්‍රව්‍ය පාවිච්චි කරලා පුද්ගලික බස් සතෝ ළංගම බස් සතෝ මගී ප්‍රවාහන කරන බස් සතෝ කිසිම අවස්ථාවක පුද්ගලයෙකුට අපි රිය පැදවීමට අවස්ථාව ලබා දෙනවා ඒ වගේම ශ්‍රී ලංකා පොලිසිය මහජන ආරක්ෂක අමාත්‍යාංශය ඉදිරියේදී අපි කටයුතු කරගෙන යනවා ඔන්ලයින් ඊසි කෑෂ් පේමන්ට් සිස්ටම් එක ඒ වගේම ක්ෂණික දඩ මුදල් ක්‍රමවේදය සහ ඩිමරි සිස්ටම් එක අකුසලතා ලකුණු ක්‍රමවේදය ඒ අකුසලතා ලකුණු ක්‍රමවේදයෙන් බලාපොරොත්තු වෙන්නේ රියදුරාගේ විනයක් ඇති කිරීමට ඒ රියදුරාට ලකුණු 24ක් දීලා තියෙනවා ඌගේ 24 වැරදි සිදු කරන අවස්ථාවදී ලකුණු ටික අඩු වෙලා ගිහිල්ලා ලකුණු 0.0ට ආවට පස්සේ ඌගේ රියදුරු බලපත්‍ය ඔටෝමැටිකලි කැන්සල් වෙනවා ඌ නැවතත් අවුරුද්දක් ඉන්න ඕනේ ඒ රියදුරු බලපත්‍යයක් ලබා ගැනීමට කාලය ඒ අවුරුද්දෙදී නැවතත් ඔහු මෝටර රථ ප්‍රවාහන කොමසාරිස් කාර්යාලයේ පරීක්ෂණ වලට පෙනී සිටලා තමයි ඌට නැවත රියදුරු බලපත්‍ය ලබා ගන්න. ඒ එක්කම අපි ඉදිරියේදී මොකද අනතුරු වලට බහුලව වෙන්නේ තීරෝද රථ සහ චතුරුපැදි වල පැදිකරුවන් සහ තීරෝද රථ රියදුරු මාතුම් ඉදිරියේදී ඔහුගේ රියදුරු බලපත්‍ය ලබා ගැනීමත් ඔවුන්ට අපි පරීක්ෂණ එක් දින වැඩමුළුවක් පවත්වලා මෝටර රථ ප්‍රවාහන කොමසාරිස් කාර්යාලයේ මෝටර රථ පරීක්ෂකවරු කොට්ටාස රථ වාහන ස්ථාපත්වරු එවැගේ මනෝවිද්‍යා පිළිබඳ වෛද්‍යවරයෙක් ගෙනල්ලා ඒ ටෙස්ට් එකක් කරලා පළවෙනි දවසේදී ඔවුන්ට ඒ සම්බන්ධව දැනුවත් කළා ඒ පරීක්ෂණයෙන් පස්සේ ඔහුගේ පරීක්ෂණේ සමත් වුණාට පසුව තමයි මෙම රියදුරු බලපත්‍ය ලබා ගැනීමට කටයුතු කරා ඒ වගේම දැනට අපි සෞඛ්‍ය අපේ ආන්සර් මගෙන් දැනුම් දීලා විශේෂයෙන්ම රියදුරු බලපත්‍ර ලබා ගැනීමේදී මෙඩිකල් ඒ යුනිට් එක තියෙන අපේ වේරහැර සහ නුගේගොඩට අමතරව ලංකාවේ ස්ථාන 26ක තියෙනවා
ඒ සම්බන්ධව රියදුරු බලපත්‍ර ලබා ගැනීම සහ සඳහා ඉදිරිපත් වෙන රියදුරම්ව සෞඛ්‍ය පරීක්ෂණයට පෙනී සිටීමදී අපි ඒ සම්බන්ධව පරීක්ෂා කරන මේ ඔක්තෝබර් මාසයේ 16288 පරීක්ෂණයක් ලක් කරලා තියෙනවා ලංකාවේ මධ්‍යස්ථාන 26. ඒකේ පුද්ගලින් 1566 දෙනෙක් හඳුනාගත්තා මේ යුරින් ටෙස්ට් එකෙන් මොවුන් කාලයක් සිටියේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහිවුණු පුද්ගලයන් කියලා. ඒතකොට නොවැම්බර් මාසයේ 28 දෙනෙක්ගෙන් 1675 දෙනෙක් සොයාගත්තා. දෙසැම්බර් මාසයේ 11430 943 දෙනෙක් හඳුනාගත්තා. ඒතකොට ජනවාරි මාසයේ 20984 දෙනෙක් පරීක්ෂා කරලා තියෙනවා. මේකෙන් 2444 කාලයක් තිස්සේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහිවුණා කියලා මේ යුරින් ටෙස්ට් එකෙන් සහ මේ සැලුව ටෙස්ට් එකෙන් අපි හඳුනාගෙන තියෙනවා. ඉතින් මේකෙදී අපි හඳුනාගත්තාම ඔබ සියලු දෙනාම දන්නවා ඇති මේ 20000ක් චෙක් කරාම 2500ක පමණ ප්‍රමාණයක් මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහිලා තියෙනවනේ මේ 10%ක පමණ ප්‍රමාණයක් මේ මගී ප්‍රවාහන වලදී මගීන් අරගෙන මේ බස් රථවල යන්නේ මත්ද්‍රව්‍ය භාවිත කරලා. ඉතින් ඒ ජීවිත අනාරක්ෂිතයි. ඉතින් ඒක නිසා විශේෂයෙන්ම ශ්‍රී ලංකා පොලිසිය ඒ වගේම මෙඩිකල් කවුන්සිල් එක මෝටර රථ ප්‍රවාහන කොමසාරිස් කාර්යාලය මේ සීලුම මම හිතන්නේ මේ සම්බන්ධව සහසම්බන්ධන ආයතන තියෙනවා 27ක් පමණ. අපි සියලු දෙනාම දැනුවත් වෙලා මෙවැනි මාධ්‍ය සාකච්ඡාවලදී මේ තත්ත්වත් දැනුවත් කරලා මහජනයාට දැනුවත් කිරීමෙනුත් අනුතුරු ආම කර ගැනීම තමයි අපි බලාපොරොත්තු. මොකද මේ ඊ ට්‍රැෆික් සිස්ටම් එකේදී පළවෙනි එක තමයි මා හිතේ මේ එඩියුකේෂන් එක අධ්‍යාපනය. ඊගාට මේ ඉංජිනේරිමේ ඊගාට ඉන්ෆෝස්මන්ට් ඔය තුනවත් අඩු ගානේ මගේ රටේ පාසල් යන දරුවගේ ඉඳන් දැනුවත් කරලා මාර්ග නීති මොකද්ද මාර්ග සංඥා මොනවද කියලා දැනුවත් කිරීම අපි ශ්‍රී ලංකා පොලිසිය රතවාන පොලිස් මූලස්ථානයේ දැනුවත් කරන. ඒක නිසා ලෝකේ බොහෝ රටවල් වල මේ නීති තිබ්බත් ඒ නීති අනුව කටු තමයි තන්නේ ලෝකේ රටවල් වලින් බැලුවොත් ශ්‍රී ලංකා පොලිසිය රතවාහන ශේෂ්ඨයට පමණක් වෙනවා 9000කට ආසන්න නිලධාරී කණ්ඩායම. ඒත් මේ නිලධාරීන් කණ්ඩායම දිනකට පැය 12ක රාජකාරීවරුත් 4500ක් විතර පාරින් ඉන්නවා. ඉතින් මේ නිලධාරීන්ගෙන් වෙන රාජකාරී යොදා ගන්න පුළුවන් අපි විනයක් ඇතුව මාර්ගය කන්වන ලෝකයේ අනිත් රටවල් වල වගේ මොනිටර් කරන සිස්ටම් එක අපට තිබිලා මේ වගේම කැමරා සවි කරලා මේ වැරදි කරන රියදුරම්ව හඳුනාගෙන ඔවුන්ට දඬුවම් ලබා දෙන අපි ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම පහුගිය වකවානුවත් ශ්‍රී ලංකා පොලිසියත් ගුවන් හමුදාවත් එකතු වෙලා ශ්‍රී ලංකා පොලිසිය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අපි මේ ලේන් ඩිසිප්ලින් එක ඇති කරා මෝටර් වාහන පනත 148 වෙනි වගන්ති අනුව මන්තිරු නීතිය. ඒ මන්තිරු නීතිය දැන් ඔබතුමාලත් දකිනවා ඇති ඕනම සංඥා ලාම්පුවක් දා කල ලයිට් එකක් දා වාහනේ නැවතුත් ඒ වාහනේ ආපු කාර් එක හෝ වෑන් එකේ මහත්තයාට යන්න බෑ. දෙපැත්තෙන්ම යතුරු පැදි සහ ත්‍රී රෝදලත් ඇවිල්ලා බ්ලොක් කරනවා. ඉතින් මේ ඇවිල්ලා ඩිසිප්ලින් එක නැතිකම. ඒක නිසා රතු එළියට නවත්තලා තිබිලා කොළ එළිය පත් වුණාට පස්සේ යන්න බැරි තත්ත්වයක් වෙනවා. ඉතින් ඒක නිසා අපි ඒ වකවානුවේදී ඒ රියදුරන් ඩ්‍රෝන කැමරා අස්තිතව ඒ වගේම වීඩියෝ දර්ශන වලින් ඡායාරූප වලින් 1500ක් පමණ හඳුනගෙන පොලිස් ශ්‍රේෂ්ඨ බලකා මූලස්ථාන තැන ගලන අපි දැනුවත් කිරීම වැඩසටහන් කරන ඔවුන් කරන වැරදි සම්බන්ධ වීඩියෝ දර්ශනය පෙන්වනවා. ඉතින් මේක වෙලා තියෙන්නේ මා හිතන්නේ අපේ විනය අඩුකම තමයි තියෙන්නේ. ඉතින් විනයක් හදන්න ඕනේ නැත්තම් මා හිතන්නේ ගියා අවුරුද්දේ දඩපත්‍රිකා දීලා තිබ්බා 38 ලක්ෂය ඒ වගේම 2020 වර්ෂේ දීලා තිබ්බා ලක්ෂ 40. එහෙනම් මේ කට්ටිය වැරද්දක් කරා නම් නැවත හැදෙන්න ඕනේ මේ වැරද්ද නිවැරදි කරගන්න ඕනේ. ඉතින් ඒක නිසා මම විශේෂයෙන්ම මේ මාධ්‍යවලින් මහජනයා දැනුවත් කිරීමේදී බලාපොරොත්තු වෙන්නේ ගුණගරුක විනයගරුක නීතිගරුක සමාජයක් බිහි කිරීම සඳහා මාර්ග නීති වලට අවනත වෙලා මාර්ග සංඥා වලට අවනත වෙලා ශුවන් පාලනයකින් යුතුව එකිනෙක අභිමවා යන්නේ නැතුව කටයුතු කරනවා අපට මාර්ගානතුරු දිනකට මිය යන මේ 7ක 8ක පමණ වටිනා ජීවිත ප්‍රමාණය අවම කර ගැනීමට පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි අතන මේ මාධ්‍ය සාකච්ඡා කරේ. ඔබතුමන්ට මොනවා හරි ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් මේ අහලා ඔව් දැන් මම මේක වැඩිම මේ කරේ නැත්නම් මේක දැනට මේ නීතියානුකූල තත්ත්වයට පත් වෙලා නැහැ. මම මේ පයිලට් ප්‍රොජෙක්ට් එකක් වශයෙන් තමයි කරන්නේ. එතකොට අපි මේක මාධ්‍යයෙන් සමහර විට ඉදිරිපත් කරෝති මේක අපි ලබා ගැනීමදී ටෙන්ඩ් එකක් දාලා වෙන ආයතන එකක් දැම්මොත් මම මොකක් හරි ආයතනයක් නිකන් ප්‍රොපගන්ඩ් එකක් කරා වගේ වෙනවනේ ආයතන. ඉතින් ඒක නිසා මම හිතන්නේ මේක තවම අපි ලබාගෙන නැහැ. අපි නියම ව්‍යාප්තියක් වශයෙන් මම මේ ලංකාවට ගෙන්නපු ආයතනයෙන් මේවා මේ 1000ක් විතර අරගෙන තමයි මේ ටෙස්ට් කරන්නේ. ඒකට මේකේ නීතියානුකූල තත්ත්වය දැලට නැති නිසා මේක අපිට අර මම පෙන්නපු කලස් වලින් පොසිටිව් වුණාම
අධිකරණ වෛද්‍ය ෆෝරමයක් සමග අධිකරණ වෛද්‍ය නිලධාරතුමාට ඉදිරිපත් කළා. ඉතින් අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙන්නේ මෙවැනි උපකරණ අරගෙන එවෙලි මොකද දැන්ට ඔබතුමාලා දන්නවා ඇති බීමත්වර යදුරම් පරීක්ෂාකීමේ බැලුම් පොම්බනවා කියන්නේ. ඒ ඇල්කොලයිසර් එක සම්බන්ධව නීතිය ප්‍රතිපාදන තියෙනවා මිලිලීටර් 100කට මධ්‍යසාර ප්‍රමාණය 0.08ක ප්‍රමාණය. ඒතර මේ ගැන මම මේ වැඩි විස්තරයක් කරන්න නැතුව අපි මේ නියම ව්‍යාප්තිය වශයෙන් කරේ සමහර විට මේක ගෙන්නන ආයතන අතර එහෙම තිබ්බොත් ඉවල ගැටලුවක් වෙන නිසා මම හිතන්නේ පොඩි උනපූර්ණයක් කරන්නම් නියෝජ්‍ය පොලිස්තුමා කරපු පැහැදිලි කිරීම සම්බන්ධයෙන් විශේෂයෙන්ම මා අධිකරණ වෛද්‍යවරිය කෘති දැනට ප්‍රධාන අධිකරණ වෛද්‍ය ඒකකවල ලංකාවේ අප විශේෂයෙන්ම මෙවැනි රියනතුරු වලට සම්බන්ධ පුද්ගලයන් ඉදිරිපත් කරපු අවස්ථාවල විශේෂයෙන්ම මධ්‍යසාර භාවිතයට අමතරව මද්ද්‍රව්‍ය භාවිතය සම්බන්ධයෙන් පරීක්ෂා කිරීම සිදු කරනවා විශේෂයෙන්ම එතුමා සඳහන් කරපු ආකාරයේ නියම ව්‍යාපෘතිය ක්‍රියාත්මක වෙනවා මන්ත්‍රියත් ඉදිරියේදී අපිට නීතියේ යම් යම් වෙනස්කම් කිරීමට සිදු වෙයි විශේෂයෙන්ම මද්ද්‍රව්‍ය භාවිතය සම්බන්ධ යම් යම් ප්‍රමිතීන් නෛතික වශයෙන් ඇතුළත් කිරීම සඳහා නමුත් දැනට මේ ව්‍යාපෘති ක්‍රියාත්මක වෙනවා විශේෂයෙන්ම මේ මද්ද්‍රව්‍ය භාවිතය අප දන්නවා රියදුරන් අතරේ බහුලව තිබෙන බව මේ පරීක්ෂණ වලින් අනාවරණය වී තිබෙනවා. ඒ සම්බන්ධව මේවන විට අදාළ අධිකරණයන් දැනුවත් කිරීමටත් අප කටයුතු කර තිබෙනවා. මොකද අපි ප්‍රධාන අධිකරණ වෛද්‍ය නිලධාරතුමත් සමග සාකච්ඡා පැවැත්තුවා. එතුමාලා ගාව තියෙනත් මේ යුරින් ටෙස්ට් කරන මේ ක්‍රමවේදය, ඒ වගේම සලුවා ටෙස්ට් එක කරන එක. ඉතින් අපට ඒක ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද යුරින් සාම්පලයක් වගේ ගන්න එකේදී එහෙමනම් අධිකරණය නියෝගයක් ලබා ගන්න වෙනවා. ඊටත් යම් කිසි අවස්ථාවක රියදුරු මහත්තයෙක්ට අපේ තියෙන 90 මාර්ගයේදී එවැනි යුරින් සාම්පලයක් ගන්න හරියාකාරව ස්ථානයක් නැති වෙනවා. සමහර වෙලාවට රියදුරු මහත්තයෙක් ප්‍රතික්ෂේප කරු ගැටලුවක් වෙනවා. ඒක නිසා අපි දැනට මේක නියම ව්‍යාපෘතියක් වශයෙන් කරත් අධිකරණ වෛද්‍ය නිලධාරතුමාට ඉදපත් දැන් ගිය පාර මෙහෙම වෙදිත් අපි මේ බස් අතර රියදුරම් 27 දෙනාම අධිකරණ වෛද්‍ය නිලධාරතුමාට ඉදිරිපත් කරලා තමයි වාර්තාව අරගෙන අධිකරණ ඉදිරිපත් කළේ. අපි කියන්නේ දැන් නවීන තාක්ෂණයත් එක්ක යද්දී අපි මේ මොඩර්නයිසර් වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා තමයි අපි විශේෂයෙන්ම මේ ඔන්ලයින් ඉසි කෑස් එක, ඩිමෙරිට් එක, දඩපත්‍රිකාව නිවසටම යන ක්‍රමවේදය. එතකොට මේ පීක් අවර්ස් වලදී අනවශ්‍ය වාහන, දැන්ට වාහන 105ක් පමණ කොළඹට ඇතුල් වෙනවා. ඒ ඔබතුමාලා බලන්න විශේෂයෙන්ම මේ ඉන්ටර්නැෂනල් ස්කූල්, ඒ ගේට්වේ, එහෙම නැත්නම් බ්‍රිටිෂ් ස්කූල් එක, එහෙම නැත්නම් ලයිසියම් එක ඉස්කෝලේ එක ළමයාට එක වාහනේ ගන්න එනවා කොළඹට. ඉතින් මේ ළමයි සේරම උදේ ගෙන්නේ එක වාහනයක් ගන්න. ඒතකොට වාහන තදබදයක් ඇති වෙනවා. ඉතින් ඒවට අපි ක්‍රම ලෑස්ති කරලා තිබ්බ කොයි හරි ඉඩ පහසුකම් තියෙන තැනක ග්‍රවුන්ඩ් එකක් වගේ තැනක හරි ඒ ස්කෝලෙම්ම ෂටල් සර්විස් බස් එකක් දාලා ළමයි 40ක් 50ක් ගෙනවනම් අර වාහන 50 කොළඹට ඇතුල් වීමක් අවම වෙනවා. ඒතකොට එතකොට ඒ ගේන දෙමාපියෝ ගෙනහන ළමයා එතනදී බාර දීමක් සිද්ධ කරනවා. තොර පාසල් මට්ටම. ඒක නිසා මේ අනවශ්‍ය වාහන, ඒතකොට අනවශ්‍ය තදබද වුණාම අපේ ඉන්ධන පිරිමහ ගන්න පුළුවන්. ඒතකොට ඒ වේස්ටේජ් වල ඉතින් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ අනතුරු සම්බන්ධව අපි තව කතා කරන කියන ලොකු දීර්ඝව කතා කරන්න ඕනේ. මම හිතන්නේ මෙතුමලා දන්නවා මොකද සෞඛ්‍යාංශ වලට බිලියන් ගණනක් මුදල් යනවා ඇක්සිඩන්ට් එකකින්. ඒතකොට උදාහරණ වශයෙන් අපි කිව්වොත් ඇක්සිඩන්ට් එකක් වෙන මේ ත්‍රිරෝද රථයක් අරගන්නවා සමහර විට ඒ පවුල් වල නඩත්තු කරන්න ෆිනෑන්ස් ක්‍රමයකට. එතකොට ඒ රියදුරා වශයෙන් හිටපු තීරෝද රථ වරදකින් යම් කිසි අනතුරක් සිදුවලා ජීවිතක්ෂයට පත් වුණොත් පළමුණු පවුල් සංස්ථාම කඩා විද වැටෙනවා. ඉතින් මේක ලොකු මේ දාමයක් තියෙන ක්‍රියාත්මක වීම. ඉතින් ඒක නිසා අපි යෝජනා කරා මේ කොළඹට තියෙන මේ ත්‍රිවිල ලයින් කරන ෆෝර් වීලර් දෙන්න කියලා. ඒ වගේම මේ වාහන වලට අපි කොළඹට ඇතුල් වෙන මාර්ග පහක් තෝරගෙන විශේෂයෙන්ම මේ නුවර පාරේ හඩවත ඒ කිරිබත්ගොඩ ප්‍රදේශයේ ඒ වගේම දාලුපාරේ කටුපැද්ද ප්‍රදේශයේ ඒවෙන් දාලා සටල් සර්විස් ඇති කරන්න ඕනේ. මොකද දැන් තමයි තේ මාකුඹුරේ ක්‍රමවේද විතරයි ක්‍රියාත්මක වෙන්නේ පාක් ඇන් රයිඩ් සිස්ටම් එක. ඉතින් නැත්තම් මේ අනවශ්‍ය වාහන කොළඹට ඇතුල් වෙනවා. කොළඹේ වාහන නැවැත්වීමට පාකින් ස්පේස් නැති නිසා ගැටලු ඇති වෙනවා. ඔබතුමාලා දන්නත් සමහර විට මේ බස් රථවල රියදුරන්ට උන්ට මුත්‍රා කරන්නවත් ස්ථානයක් නැහැ කොළඹ. වාහනේ පාක් කරන්න ස්ථානයක් නැහැ මේ බස් රථවල. ඉතින් බස් අත තමුන්ගේ ටර්න් එක වෙනකන් කොළඹ කැරික් කැරික් ඇවිදවි දිනනවා. ඉතින් අනවශ්‍ය තදබදයක්. ඒ වගේම දැන් වරායක ඉදිරියේදී වුණොත් මේ කන්ටේනර් 2000ක් පමණ කොළඹ නගරේ කැරකෙනවා. වරායෙන් එළියට එන කන්ටේනර් එක ආපහු යන ඔරුගොඩ වත්තට මෙෂර් කරන්න.
Apa mesegala dahulu paru nuar paru yang ini kapau kerjakan. Di mekrama beda sambandu api dhanuat kelat ini. Maidan ini diri di kantene ya ada kelala watal perdesi di awam berkiri mana ni memang itu mana. Mekaran untuk kita angguan param tiga. Berlatih ini ni sam. Jadi api ujana kelat ini nama. Ratu wahana kalda balia. Mahar garas cawasa ratu wahana kalmana kani sambandu. Atrama dan api agena udah terasat polisi sedarin marga asrawat di thadabade awamakaran na niti ulangan ekrimi ikenne ira kapalagan na wa arengan na mehengan na ni saragan na. Eka mana itu I polisi sedarin netel ada tenne. Dah apa pahdil na? Waktu mak ibu kala light itu off kala gan nengkada hemanat na? Kala light itu amat terlalu. Api agena sedarin ira kapalat saragan na. Ari, kita masih baik. Arah ini serat-serat dah. Tuh. Eka mana itu? Mereka polisi dah. Karena ini, obat rumah dakin netto ya. Adik apa ya? Ratawan awasta. Dia kian peak kawa beli. Dan udahannya kuasin. Dan samaan awasta di me polisi ni lada ari itu dosa ropen ini. Nama wahana tadabadi. Polisi ni lada ari kita kan hitiut. Kita na tawan tadabadi. Katirin orang kita. Tapi mahajane lagi mati. Ada hasil. Eka sampurna ma pratikshepa kaluti. Obatumala udahannya kwasin api balamu seja udhana pura marge polduwa handinan nilungkulna gaate na marge. Eto eke enno ne parliament paare avilla. Metana velikata polisi isra guan parliament na avilla. Raja giriyata kotasak charila. Iturutika kaasalika gaavin enno. Eddi apadame ena vehicle pramane kepekadana peruwa dakala thiyena oda obatumala api kootdala thawa margayak dala thiyena. Kolam beratur bim. Kode ini ni di wahan api beluat. Udah hayenan hatenya pramana ini hatenya natarin. Hatenya natarin pramana ini hatenya namitin. Api wah count karno balan. Eka ni sahaja mem kalalai dalam ini niladarin jodola. Mem wahan di kagan ni diri. Atram ini niladarin mahajanya udah sana rakia wasanda yaam ini dipar. Kebetulan rakia. Mem niladarin mahajanya rakia wasan kala niwasan yaam dipar. Mengulang balan na, ni kan samara wasta ulda ni dah mama mahadesa kacau, gihama keuwa me, me niladaring dewiyo, bagai panurut dhanno dekira. Atta mengulang dewa karya tamai itu koran me. Me saman ni mahajanya balan me niladaria sapatu dala, soks dala, kaki niladu matenam, topiat dala, jatim gastine watarapar, udin nauveno. Me oi katakan ni kan mahatpura binari pahlawak binari tiap kita kan ini puluan dekira balan topiat dala marge. Di mana niladaria keran ni, mahajaniya lagi, ratawan hati ni. Orang bagi ini dia diganne, light off kalau ganne, mereka kereta keran lebay. Mereka mereka ni kiri apa tu malah? Mereka maharag padat tiada, mereka laksa asuh atau wahana pramana ini ready. Usulan ini, mama mereka count kara, poldu wahana ini, na ready pura wahana ini hatta yatai. Wahana ini 10 atau si asuh pahag gaman kara ini pet. Eki jatuh rupiah di atau si yakkawa, zero atau har si yakkawa. Itu orang mereka tiap muka tu di mana? Hei, nama ego lama purdu kuh menonye, api kederin hatatay villa, hatah mati sekolah dia ni nanti, kita kelas sini naya mati, ini beli wahanan, wahanan ini pramana hati ramai seram mungkin, begini taraga karit tegir, itu orang punya polis tegar ada orang tegar itu kalalai tegar dah mud, apa tu malah terakhir ada office tegar ini nama ini hatah mati, dahaya mati terin, apa punuan mereka mati lah balan, api org belua, api adi yang engineer rumah tu tegar mereka kalalai tegar. Baluwa flow ekah ready pertara ready endil adu pertara adu endil. Mee marga tibba visi hatat tibba padika maru. Apie adu kara. Apie ojana kala dina kasal lekar istirahat. Padika maru agna tuwa. Bohed bijja kadhan kela lifte kim me gamiri mata awa nagdala. Ekulan deh mite step poling bahin lagi. Di ojana dia. Dan balan etanin na awa ma marga tiru mantiru hatrekinne nega. Turunatya villa. Velikade udah tiena bijja kinna villa dehekara villa. Apa beberapa bahasa sama, arwah itu gawat edi, keti mana tiennya, itu na botol ni kayak apa tiennya, itu ni Eka, Eva ni mahatru margin, padahal nama adol tiennya, usir nama tanda badi apa tiennya, Eka ni saatnya udah sana ni ada kap, per aja karu edi, light off kalau api mekatiwa, rakia usan dah pitatkan, pasalnya dah meni, madu dah pasti kehindah, adu, api bahas promokata mantiru dalat ibu Eka, Eka gasat teak mati ibu, dah nama si hatali alai, kita bisa Eka kira. Bahas pramuka tak mantiru BP ni, api Eka hariar tiat mak teram saya bahagut kalin ni tiru eno, Eka bahasa tu betul aja me. Jadi Eva tu eno, ane kut ayatononi ni Eva game ane kut bahanoni eno, me
objection ena dai kohomada apita nawattanna ba three wheel eke manushya ganna ba uge three wheel eken bus ganna ba gatulu ena e wata din bus pramukathaya kara denna kiwwe eka eke karyalaya wala yana katti inna pasal daruwan yanawa wala pudgalika ayathana wala yanawa kattiya eka nisa thamai bus priority train eka salakunu karala thiyena udyasana 6 sita 9 dakwa sawasa 4 sita 19 paya dakwa deva kriyaatmaka wiya yutuwe me thiyenne ape taranga karyathwe saha discipline ekak nathi kama hama ekkenama meke balanawa තමෝ කොහොමද අනිත් එක්කෙනා අභිමව යන්නේ කියලා. ඒකයි තියෙන ගැටලුව. ඒකනේ අර ඔබතුමා කිව්වාගේ යතුරු පැදි සහ ත්‍රිරෝද රට එන්නේ. ඒ වගේම අවම කරලා ඇත්තටම පොලිසිය අවධානය යොමු වෙලා නැහැ නේද? දැන් ඒවට සේනම යොදවලා තියෙන්නේ සෑම පදිකම ආරෝද්දාම පොලිස් නිලධාරියෙක් හෝ කාන්තා පොලිස් නිලධාරියෙක් යොදවලා තියෙනවා. ඒක නිසා මේ වාහනේ නිලධාරියෙක් යොදවලා මොකද Padi kemarau tiada tanah apa itu nih pelikan light tapi sari karena tiada sistem awastawa tapi yang dalam dunia marga samwanda nanti kahat eh switchnya ke preskaran itu light itu konvin itu yang kan bisa ini tidak tapi timing nih katakan netta metal dah ada nih kayak villa dah parut panin lagi minadi gani luno thawat wahana tadah badi no yang kan bisa tapi polis tiada dari sama tanah mati ya lah wahana nawat dalam me parah maru ini sakas karena ini කොහෙවත් නැහැ වාහන තදබදයක් පොද. ඇයි පිටකොටුව තිබ්බ සේරම මාළු මාකට් එක ගෙනියලා තියෙනවා පෑලිගුට. වෙළඳ මාකට් එක ගෙනියලා තියෙන. ඒක නිසා තදබදයක් නැහැ. ඒ රතු ලයිට් එකේ පණින්නේ අපේ විනියක් නැති කම නිසා. අපිට පොඩ්ඩක් ඉවසලා ඉන්න බෑ. Nah, ini sambandho dan aurud dahai pahalo lamai kena license nya kohomada denne. Nah, nah aurud dan license nek ganna aurud daha ata tibi yutu ini. Nah, ini pasal yana daruwa gindam wedapiliyata tamai api adhyapana departamentuwe adhyapana ematuthuma ekka sahakatcha karala api onta syllabus ekata athul karanna kiyala dila pasal yana daruwa gindam රතවාහන පාලන නිසා මාර්ග ආරක්ෂා සම්බන්ධ සිලබස් එකක් වශයෙන් අතුල් කරන්න කියලා දැනුවත් කළා. ඊට අමතරව ශ්‍රී ලංකා පොලිසියේ රතවාහන පොලිස් මූලස්ථානයේ ඉන්නවා රිය නියාමකයන් පුහුණු කිරීමට. ඒ වගේම පාසල් යන දරුවන්ට අපි සම්දර්ශන පෙන්වනවා. රිය නියාමකයන් පුහුණු කරනවා. සම්දර්ශන වලින් පෙන්වනවා ඒ එහෙම නැත්නම් වීදි නාට්‍ය වලින් පෙන්වුම් කරනවා මේ පාසලේ කරන. අපි තෝරාගත් පාසලක් තෝරගෙන ඒවට තියෙන තවත් පාසල 20ක් විතර එක තැනකට මේ ළමයි කියලා සම්දර්ශන සම්දර්ශනයෙන් පෙන්වන්නේ ඒ කුඩා ළමයාගේ මනසට මේක වදින්න කොහොමද පාරේ ගමන් කරන්නේ කොහොමද වම් පැත්තෙන් ගමන් කරන්න අනුතුරෙද්දී වාහනේදී අපේම වාහන දාලා ඇක්සිඩන්ට් කරලා ඒ නිලධාරීන්ට අනුතුරු වලට පත් වෙන ආකාර සම්බන්ධව පාසල යන දැනුවත් කරන පහුගිය කාලේ ඇත්තරම මේ කලාප අධ්‍යාපන අධ්‍යක්ෂවරුන් මේ කොවිඩ් 19 මෙහෙවත් කොරෝනා වෛරසය පැතිරෙන හින්දා අවසර ලබා දුන්නේ නැත්තම් පාසල යන දරුවගේ නම් මේක කරනවා ඉතින් මේක පාසල යන දරුවාට ඔබතුමා කිව්වා වගේ නෙමෙයි මේක දෙමව්පියන් තමයි කුඩා ළමයාට මේක දැනුවත් කරන්න ඕනේ අම්මා තාත්තා ගෙදර ඉන්න ළමයාට මේක අම්මා තාත්තාගේ විනයක් නැතුව තවමද ධමයේ ළමයා මේ කර අම්මා තාත්තා හෙල්මට් එක දාගෙන පිටිපස්සේ ගෙනියන ළමයාගේ හෙල්මට් එක නෑ අම්මා හිතනවා තමුන්ගේ ඔළුව විතරයි ආරක්ෂා වෙන්න ඕනේ කියලා එතකොට දරුවෝ ඉස්කෝලේට ගෙන යනවා හෙල්මට් එක නැතුව පිටිපස්සේ යතුරු පැදි ඉතින් අම්මා පෙලක් වෙලෙට මාර්ගය යනවා අම්මා පාරේ වම් පැත්තේ යනවා ළමයා දකුණු පැත්තේ අයින් ඉන්න රයි යනවා එතකොට ළමයා ඉන්නේ මාර්ගේ ඉතින් ඒව දැනගන්න ඕනේ මේ සමාජයෙන් මොකද මේ සේරම බලාපොරොත්තු වෙන්නේ හැමදේම මේක පොලිසිය. එහෙම නැත්නම් මෙඩිකල් ඒ හෙල්ත් මිනිස්ටර් එක. එහෙම නෙවෙයි. මේ පාසල් යන දරුවන්ගේ දැන් ලෝකේ ඔයිට වැඩිය මේ යතුරුපැදි අනේ රටක් තමයි මේ වියට්නාමි, තායිලන්තේ. බලන්න ඩිසිප්ලින් එක කොහොමද කිය? සිංගප්පූරුවේ. ඉතින් ඒව පාසල් යන දරුවන්ගේ දැන් නෙවෙයි. නිවසේ ඉඳන්ම. නිවසේ ඉඳන්ම හුරු පුරුදු කරනවා. ඒක තමයි ඇත්තම මේ විනයක් තියෙන්නේ. දැන් අපේ දැන් කොහේ හරි වල්ලා මොකක් හරි කෑව ට්‍රොෆියක් කෑවත් වෙලා ට්‍රොෆි කොලේ දාන්නත් පාරටනේ
ekat nan ehemana tham dan dakala thiyena obathumalla me hondata tie coat da gatta mahathrutta wala gedara thiyena kunu goda ewillat pisi karala yanne bag ekekin parata idi e mokadda viniyak nathi gama idi api issellama viniyak hada ganna one ape daruwanta ediri paramparata katiyutu karanna eka nisa meka ahawala karana gan neme gedara inna demaupiyan gin amma meka athi karanna one huru purudu karanna one lamaya kuda vayase indamma Gaman karna udah itu kan rehat. Sekolah kali, mau kita api kolam bi terlak juga, mereka ratawan hasilnya mana nilai nilai 500 apa itu rejor dia. Mereka di tapi kolam kota sih nilai 500 laba itu nama ter. Mereka punu laba pun nilai punu karna. Jadi mereka yang mangkian, mereka nilai ini nonnya. Dan malahan nomor tu malah mereka Singapura lagi hilang. Eh mana tang China lagi hilang. Eh mana tang Vietnam atau Laos lagi hilang. Hari ini langkah, tapi mereka polisi ini hari. Mereka lagi ini nanti mereka ke Wahyu samikan naik kerbau, kamar ini dala, moni dekaran nih. Ini eva hotel ya nama. Allah pura ti India itu hamati ino. Mami itu absurd mereka gila balal di mana. Egalah mereka kamera dagangan segala macam no. Dan apit tuh ini nih tas channel gila. Ratuan muna setan yang harus korona kili atau ini tatu. CCTV kamera dan kolombati ini kasih hayat dala. Eva dan tawasan dahayak pinter peran iya. Eva ibadat kalau nevak kamera padat ya dala. Monitoring room mereka absurd mereka dala. Ini khati itu kan. Api bahagia kali, dohna tasnya tuh pergi kerjaan belu kami beri di kanan itu na, kerana dana uang kita, dana sah kerana, ini kan isah mahitani, mekan api silu mahitana sahasamban dengan, mekik beri hari agama betul malar tamai dana uang kiri makaran nebulua, itaran itaran mahajanya dana uang kerana dohna mahitani mekan, dana sah detum parak kari me, dana madde no betul malar dana uang kerana dohna madde hara mahitani ikat apat anu turu amak kerjaan ini mana kiamat tiba. Jangan tiada dana mati walnya, bima teka bagi mana motor wahana panah teka sih panas sekali tiada dana uama, rupiah bisipan dah agaknya noadu dadaya, jatuh, eva game riudur balapati atwiti bima ta, eva game ini tiada nama, berdi sambandu, dada mudah lebari bima, ema bima tu, adau beragana kehilalah, anak turun asih duno, itu ni anak turun sulutu walasih duno. Anak turun balapatan itu baru sih dulu, anak turun di wita aksara batu. Itu dana modal sah, lisensi ke suspend karnye ke, kal sih mah beras sih. Itu pasti kekevala, nevata ganda, apa yang tuh nih metang ini, kota kala ini keran tuh nih, ini lagi kita dua kiri nih, kita taruh tuh mara kali kiri lagi, kita itu ada kolej orang ho, kita ini kevala kerang. Nah, tapi, dan ini kerja mana mungkin kata kalau tiba ada, seniknya ada dana modal kevin ini kerja begitu, online easy cash payment ya, dan api itu balah perut tuh nih keran nih api, langkawi, di itu rumah tuh nih kan ini beri keran nih, itu orang megula mereka lesia kuno ting, beri pura kerah itu kira. Itu orang puluan ni berat dah beri pura kerana, dan muda lihat orang dia lahir ni kan, dan ubat umah kiri awak kita yang apa ni kira berat tak kerana, apa udah usah midangu kerana ni pay apa ni kira lahir ni gain, kori punishment dekat tienno, api dalam barat udah hari aku cing pelak kaya dalam tak pay kerana, adi begi margi api kiri mu kotta impatang kat tak kira, ini matlamat yang anu na, mitalam patang kat tak beli ina jangan orang desiye ke begi, iya ma api speeding dano, itu reko api awan oye panik ini toll gate toll, u matlamin bahima. Oh, mama baru dapat pilihan orang, kalau rupiah tuh undah ni balai. Itu orang utah, sama hari itu payah. Dikah mara kata orang kahal, payah kah mara ini jangan guru. Ini beri beri ini payah ke kahal ya, kau utah. Ar rupiah tuh undah hari ini hati ram. Apa kita hamban tu hari, mat terhari, kau hari jangan kat teragam ya. Itu orang api balaporot tuh ni mekah, mek hamabe itu demma kira anu turu awam kerana, misal anu turu beri kerana ber. Macam ni ada ceram balaporot ni resi ni. Nattan api usahawi dah mahama gila ni tinggi mahatte ke sahaya rekena dawasan rastia duela usahawi indala penisi tila. Iti ekai mang kya niti. Hei, hari ni, lo betul malah dah kini nanti pahuki kali arah mahatte indala tiba. Kaya dal polisi, di itu mahatte atterung kat tapi imat tu dia pada bima.
වියදුරු මහතා බීමත්වරිය පදිවීමට අත්තරම් කරා කෑගල්ල අධිකරණයේ ඉදිරිපත් කරා කෑගල්ල අධිකරණයේ ඉදිරිපත් කළා වරද පිළි අරගෙන දඩ මුදල රුපියල් 25000 ගහලා ආවි කොහටද ඒ කෑගල්ල එමෙතිව රෙස්ට් හවුස් වල ආපහු ඒක ගහලා එන ගමන් ඒකේ දුකට බීලා ආපහු පොලිසියෙන් අල්ලගත්තා ඉතින් එහෙම වගේ ඒතකොට වියදුරු බලපත්‍ර නැහැ ඒ ලයිසන් එක උසාවියේනේ බීමක් කරත් එක්ක ඒතකොට 10 රුපියල් 25000 දඩ දුන්නා මේ වෙලේ රුපියල් 60000 ඒ වියදුරු බලපත්‍ර නැමැති දාවනේ සහ බීමත්‍රිය ප්‍රතිදී. ඉතින් එහෙමත් කරනවා ඉතින්. ඉතින් ඒකයි මං කිව්වේ ඉතින් අපි මේක අපේ පරම්පරාව ඉදිරියට හරි මේ ටික හදෙන්න අපි විනයක් ඇතුව කටයුතු කළ යුතුයි කියලා. දැන් කවුරුවක්වත් ඉන්නවද බලන්න කොතන මේව කර ඉස්සරහට එන්නේ නැතුව. බලන්න ලෝකෙ වෙන රටවල් වල ඉවල්ලා වාහන එන ලේන් එකේ එන විදිය ඕවර්ටේක් කරන්නේ නැහනේ. ලයින් එක කපලෙන්නේ නැහනේ. ඉතින් කලබලයක් හදිස්සියක් නැහැ. අපි එහෙම වුණොත් කවුරු හරි ඕවර්ටේක් කරොත් ඒත් හැරිලා බලනවා. පොරවනවා නැත්තම් වාහනය ඇතුළේ ඉඳන් බනිනවා. රණ්ඩු වෙනවා. මේ තරගකාරීත්වය තියෙන්නේ. විනය නැහැ කියන්නේ ඒක ඉතින් විනය අපි හදන්න ඕනේ. අපරාධ නඩු විධාන තියෙන සියලුම පුරවැසියන්ට එකම නීතිය. දඬු නීති සංග්‍රහය තියෙන්නේ සියලුම පුරවැසියන්ට එකට. ඒක නිසා VIP කියලා එකක් නෑ. අපි දැන් උදාහරණයක් වශයෙන් මෙහෙයුම් කරලා ඒ VIP වාහන වල පෙරක් ඒ ඔබතුමාලා දකින්නදී අර රතු පාට නිල් පාට ලයිට් දාන යනවා. ඒවා අපි ඉවත් කෙරෙව්වා. පහම ඒව ඉවත් කරුවේ ඇමතිවරුන්ගේ ඒවයි බැකප්පනේ. එහෙම නෑ. මෝටර රථ ප්‍රවාහන කොමසාරිස්තුමා වාහනේ ලියාපදිංචිය තියෙන උපාංග වලට අමතරව කිසිම උපාංගයක් සවි කරන්න බෑ. ඒ ස්ථූප නැහැ පෙන්වන්න පුළුවන් මම කිව්වේ ඒකනේ දැන් 100ට මේ 100ම නැති වෙලා නැතුව ඇති පෙන්වන්න පාර යනවා අපිත් දකිනවා පෙරක් ගල අපිත් දකිනේවා අපි කතා කරලා සෙට් එකකින් කියලා ඉස්සරහා ඉන්න කට්ටිය නවත්තනවා අපි අමතුමා වාහනේ ඉන්නේ නැද්දි අමතුමත් දැනුවත් කරලා ඒ ලයිට් එක ගලවලා දිනනවා ඒ සමහර විට දාලා යනවා වැරද්ද කියලා දෙන්න එපේ දැන් ඉගෙනගෙන නැත්නම් දැනගෙන නැත්නම් මේක කවුරු හරි කියන්න එපේ ඒක තමයි මං කිව්වේ ඔබතුමාලා මේක කියන්න මාධ්‍යෙන් මේ විදියට කියන්න පණිවිඩය මේ අනේක නීතිය සෑමටම එකයි දැන් ඔබතුමාලා දකින්න නැතිනේ පහුගිය කාලේ දැන් ජනාධිපතිතුමා යද්දී අතන කොම්පැනි විදිය රේල් ගේට් එක ගාදි වාහන ටික නවත්තලා මොකද කරේ රිමෝට් එකේ නවත්තක නීතිය කෝච්චි යනකම් ඒක තමයි විනය කියන්නේ කවුරුත් එතන ගිහිල්ලා මේ නවත්තලා දුම්බිය මේව නවත්තලා කෝච්චි නවත්තලා මේ වහලා තිබ්බ මේව ටික ඉවත් කරලා ඉවලා ගියේ නෑ මේ මෝටර් ගේට් එක නවත්තලා තිබ්බා වාහන ටික ඉතින් ගැටලුවක් ප්‍රශ්නයක් නෑ කොහෙවත් මේ පාරවල් මේව කරන්නේ නෑ විශේෂයෙන්ම අතිගරු ජනාධිපතිතුමා මේ යන VIP මූමන්ට් එකේවත් කොහෙවත් පාරවල් වහන්න කියලා කිසිම අවස්ථාවක දැනුම් දෙන්නේ නැහැ normal route එකේ තමයි ගමන් කරන්නේ. ඒ બ્લોක් එකට තිබ්බත් අහනවා මොකද කියන්නේ කියලා. පැහැදිලිද? ඉතින් අපි සමහර විට අක්‍රමන් නන්දියක් වෙලෙදී මේ මූමන්ට් එකට ගන්න ඕන උත්ින් වෙලෙදී ස්විච් එකෙන් කල් ලයිට් එකට වැඩිපුර ප්‍රයොරිටි එකක් දීලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් කිසිම අවස්ථාවක වාහන පාර වහන්නේ නැහැ. මහජනයාට හිරිහැරයක් කරදරයක් වෙන අවස්ථාවක් කිසිම අවස්ථාවක් සිදු කරන්නේ නැත. වල් ෆේස් එකේ පාකින් තියෙනවනේ වාහන නවත්තන්න නැත්තේ මොකද පාකින් තියෙනවා නෑ නෑ නවත්තන්න දෙන්නේ නැත්තේ නෑ පාකින් තියෙනවා ඔබතුමා බලන්නකෝ හැන්දෑවට ඇවිල්ලා කොච්චර ඇවිල්ලා වල් ෆේස් එකේ මේ සන්තෝෂෙන් ඉන්නවද කියලා වාහන නවත්තලා මේ ඇවිල්ලා ඉන්න කට්ටිය දැන් පෞගී කාලේ වීකෙන්ඩ් එකේ එහෙම බලන්න කොහොමද කට්ටිය ඉන්නේ කියලා වාහන නවත්තන්න දෙන්නේ නෑ පාකින් වල නවත්තන ඒ වට මේ මුදලකුත් මායිතිය නගර සභාවේ නායකර ගන්නවා පාකින්ුත් කඩනවා දැන් නේද ජනාධිපති ලේකම් කාර්යාලය ඉස්සරහා මහත්තු නවත්තන්න තැනක් නැහැනේ ඒ හරිය චැංගිල්ල හෝටලේ කිට්ටු ඒ හරිය නවත්තන්න තැනක් නැහැ පරණ මොඩි තිබ්බද වාහන පාක් කරන්න මෙහා පැත්තේ තීරුවක් තියෙනවා ඒක බේ හදලා තියෙන්නේ වාහන නවත්තන්න ඉරි ගහලා හදලා තියෙනවා බලන්න මේ පැත්තේ ගිහිලා අතන ඉස්සරහ නවත්තන්න තැනක් මොකද එතන නවත්තන්න බෑනේ රවුන්ඩ් බවුට් එක තියෙනවනේ එතන එන්නේ වටනවම එතන වාහන නවත්තුවොත් මේ වාහන ටික බ්ලොක් එකක් ඇති වෙනවා මේ පැත්තට නේවි හෙඩ් ක්වාටර්ස් පොලිස් මූලස්ථානට යනවා එතනින් අනිත් පැත්තෙන් මෙහා කරගෙනවා ගලධාරීක පැත්තේ ඒ හරිය නවත්තන්න බෑ ජනාධිපති මන්දිර ඉස්සරහ ඒ නවත්තන්න බෑ ඒ මාකින් එකක් නෑ නවත්තුවා කිව්වම මේ එන රාජ්‍ය ආයතන ඒ වගේ පුද්ගලික ආයතන වලට හදබදයක් ඇති වෙනවා
නැත්තම් එතන ඉස්සරහ ගෝල් ෆේස් එක ඉස්සරහ ඉඳ තියෙනවා බලන්න ඔක එතන ගෝල් ෆේස් හොටෙල් එක ගාවට වෙනකම්ම තියෙනවා ඔය ඉතින් නවත්තන්න පුළුවන්ද පුළුවන් පුළුවන් පාගෙන් පුළුවන් නවත්තන්න Polis polisi evine sanggah ya teh katu itu kano, evagi mau unta coidan apatna nikut kano, evagi mau unta asadu satahan dano, itu evagi katu itu kano, bodo nilaian tu mak katakena dah mampi penno, polisi wahana nawattala tiyena nam padika maru istilah berarti, eka api pilih kano, evahan nawattabu, wahan angke balla, kohita polisi tane kila balla, api evan katu itu kano, api dah evire di, balaprotu ini dah nampi sebabnya kesabikaran jano, e traffic polisi kela me sistem meka mahajane ada evire patkaran. Itu orang mahajanaya ada punuan, ohnya mana? Marga situ orang berada sambandu, tamu kita ini na telefon ni keng, foto ikat dana punuan, video koran na punuan, itu api polisi ada tak dana lembu kama, katawan polis punah tane video clip kerja. Apa yang mereka lakukan mahajanaya punya apa? Berada sambandu, polis ni ada hari ada mahajanaya samaan mahajanaya ada beriye bini ati. Tapi dah hamudah ni, yang mana nari sekolah gawat di, api kerawat museum sekolah di, ini orang tiennya ni hamudah awi, usah ni ada hari jiwahan. Api jalan itu loh untuk beo kerap, egolanun jalan lawan. Dan ini tanah sistemnya katikana, ada drop line nek kira. Tamu ngi produk bodi daru awat apa sih tanah villa sekolah ini namanya baru kan lo, ini ada apa tiennya na apa ugi? Baik, dan memahami amat terbaru yang agiwat usas polis negara ini berarti niu ke kiat makkeran lah. Dan udah hanya terkini muka dan obat umah mama me madesa kaca orta, awila danoa kelo obat umah jatuh pada dia noa bimat perih pada bela. Itu nih mah bimat perih pada hitawat tu kelo matanan dah lah kita kian bela muka mama mulu langka polis orta message jat dah dia noa bimat itu nafsun kene. Itu mati kekuat dan honda mau udah hanya dakinnya dini pahugie kali arah tip imadu we polisi tip begi muka tu nih uasih mahatya ada polisi kosta pula ya muka tu kerap di. Oh, si mahatte ka kuartas sekarang bilari. Tapi bilari ni bila, muka tu kini rilis kan. Dan ni nila dah ni dengan nama istana maru kan lah. Orang tu virus tu ini apa macam berarti no. Nah, api esam bandu api. Mati amat turun tu, velama mah kotta asih ati no, amati araksa kotta asih kira. Agamati tu mat ati no, agamati araksa kotta asih. PMSD. Jalan adipat tu mat ati no, jalan adipati araksa kotta. Oi vidya tu tamai me VVI pelagi bedila ti. Padahal, itu kotta, evani wahana datta ne iri turun tu, api dhanuat kalla. Ewa gini mah polis patu mah agi asseni, esiru mah itu no ni nyonya polis patu orang tu adyaksho orang tu, jawala ti no mah chatlek. Ini kerana kon, amat itu maharangiat, menteri itu maharangiat, marga ini tiga allah kerana bank, dah udah hanya robot itu mahapu pasti dah, amat itu mah ek wahana gil, accident tak pula, marga ini yang turap puna, ini mah kiri bila api, ani me amat itu mah kiri itu rakyat le yang nak iya nol, bank, ni tiap mangki biaya ni, ubat adzan ugar ini tiap kira nol, ubat adikar ini tiap kira nol, mahitab itu mah kiri ubat, dina dah hatra kira, dina dah hatra riman bin nol. Dina dah hatra di meja ke berat dana uang, bivar ta, vidripat kalau kiu, tawa dina dah hatra penon. Tapi he mah situ kalau kiu no, jatuh pada umat umat orang penon nanti, bahu kita lalu ku andol atma ke, sedia punan ar boral lewat tawa ano istana di pertu mahi. Tapi itu yang kau dah, polis adikar itu mengi, putih ekdayu kari, api ane api polis adikar itu mahi putah kalau rilis kan. Nah, adikar ni di pertu kan, itu eva ke, mereka dana be, anu tu rasa dulu. Ya maki putar berat tak kerja dik mana mama me niwaj polis putih rata wahana kita mata meiwa kerana apa? Laisan nanti ni ada al polisi diri pot kerana ni. Jadi ekan ista api amat ya arah sekut tak solta dan uat kerja dik no.
භාගයක් එන්න පුළුවන් කිදුවේ. නැහැ ඔබතුමාගේ ප්‍රශ්නෙට මම ඒ ලේකම්තුමා සමග සාකච්ඡා කරා දැන්ට ඉස්සර අධිවේගීක තිබ්බිවලා මහතරට පමණේ එතකොට වැලිපැන්නේ තිබ්බ රෙස්ට් ඒරියා එක දැනට ස්ථාන දෙකක් තව සූදානම් කරගෙන යනවා තවම ඒක කම්ප්ලීට් කරගත්තේ නැහැ එහෙම මොකක් හරි වුණත් මම අධිවේගී මාර්ගයත් මම යටතේ අධීක්ෂණයෙන්ද මම අධ්‍යක්ෂතුමාට කිව්වා දැන් පළක් වෙලෙට ඒගොල්ලන් ඇවිල්ලා ඉවත් කරන මොකද අධිවේගී මාර්ගයේ වාහනයන් නවත්තන්න බෑ නෝ ස්ටොපින් නෝ ටර්නින් එහෙමනේ ගහලා තියෙන විදිහටම හරවන්නත් බෑ නැවත ඒ අවස්ථාවේදී ඔහුට අධික විඩා නිසා නිඳියනවනේ එතන තියෙන පොඩි බේ හදලා තියෙනවා වාහන දාන්න එළියට ඒකේ ගහලා දෙනවා පොලිස් රට සඳහා පමණ කියලා. මම ඒතකොට ඒ වෙලෙදි නිදියානව නම් ඔහුට අපහසුතාවයක් තියෙනවා නම් සනීපාරක්ෂක කටයුතු වලට හරි ඒ වෙලෙදි නවත්තන්න. සමහර වෙලාවල් වලට කුඩා ළමුන් වාහන වල යනවා ළමයි වොමිට් කරන්න පුළුවන්. වාහන. ඒතකොට ඒ තැනකට දාන්න ඒවට මම නීතිය ක්‍රියාත්මක කරන්න එපා කියලා මේ සානුකම්පිතව දනුද නැතුව නීතියේ නැහැ. අධිවේගී මාර්ගයේ ඇක්ට් එකේ තියෙන්නේ කොහෙවත් වාහනයක් නවත්තන්න බෑ. කොයිවත් වාහනයක් කරවන්න බෑ කියලා. ඉතින් ඒක ඉදිරියේදී කරයි අපි ලේකම්තුමාටත් අමැතිතුමාටත් සාකච්ඡා කරලා කිව්වා. දැන් උදාහරණයක් වශයෙන් ওই කටුනායක මේ මාර්ගේ පොඩි වෙලාවයි. ඒතොර මීරිගම කුරුණෑගල මාර්ගේ විනාඩි 30ක වගේ ප්‍රමාණයක් 25. දැන් ගොඩක් තියෙන මත්තලට දිනවුනෙ ඉන්නනේ. ඒකේ තව ඉදිරියේදී ස්ථාන දෙක රෙස්ට් ඒරියා මේ සකස් කරගෙන යනවා. දැන් අපේ ඕන කොරම පාරේ ගොඩක් විතරම ඇක්සිඩන්ට් වෙනවා. ඔව්. බොහොම හොඳයි යෝක අපි තිබ්බා මේ විතර නෙවෙයි නුවර නගරය ගාල්ල නගරය කොළඹ අපර මේ කොළඹ තියෙන දාගත්ත කැමරා ටික දැන් දාලා තියෙන්නේ අවුරුදු 10කට 11කට ඉස්සෙල්ලා ඒ ටික මේ නවීකරණය කරගන්න විදිහක් නැතුව තමයි දැන් තියෙන්නේ අපි මේ මෙට්‍රොපොලිටින් එක ආයතනයේට ඒ ගියපාර ගෙනාපුවාට කිව්වා අපිට මේක රිප්ලේස් කරලා නැති මේ කැමරා ටිකවත් දෙන්න කියලා අපිට කොයි හරි යම්කිසි මේකක් තියෙනවා හොඳ ක්‍රම ඇත්තම ඕනේ දෙයක් කරා මේක මේ රථ වාහනයකට විතරක් නෙමෙයි මේක අපරාධ වැඩක් වීමටත් යොදා ගන්න පුළුවන් අපි දැන් සමහර අවස්ථාවලට පුජ්‍යලික ආයතනයේ වෙළඳසැල් නිවෙස් වල තියෙන ඒවා අරගෙන තමයි ගොඩක් මේ ෂෝට් අවුට් කරන්නේ මේ තියෙන මේ අපරාධ සහ පැමිණිලි ඉතින් මේක අපර දා ගන්න පුළුවන් නැත්තමද ඉතින් දැන් ලෝකෙ මම කිව්වේ ඒකනේ දැන් මම මේ ළඟදී ගියා සංචාරයකට චීනේ මම මේ පොලිස් ඔෆිසර්ස් ටික බැලුවා මේ බස් එකක් තියාගෙන ඉන්නේ කට්ටිය බස් එක ඇතුලේ. මේ බස් එක ඇතුලේ තියෙන මුළු සේරම ඉක්විප්මන්ට් ටික මුළු නගර සේරමගෙම මොනිටර් කරන දේක බස් එක ඇතුලේ ඉඳලා තමයි ඔෆිසර්ස්ලා බලන්නේ. ඉතින් වැරදි කරන්නේ වැරදි කරොත් නෝට් වෙනවා ටග් ගාලා රෙජිස්ටර් වොන්ට් යනවා. ඉතින් ඕවා තියෙනවා. ඕස්ට්‍රේලියාවේ තියෙනවා, එංගලන්තේ තියෙනවා. ඇත්තරම හොඳ ක්‍රමයක් අපි මේ ඉස්සල්ල බලාපොරොත්තු වෙන වැඩිපුර වාහන යන කොළඹ නගරයේ සහ මේ ග්‍රේටර් කොළඹ බස් නාහිර පළාත තුළට වදදාන්න. ඉතින් මේ ටික කරගන්න අපට මුදල් ප්‍රතිපාදන නැහැ නේ. ඔයස් කරන්න නැතුව දැන් පුද්ගලික ආයතන දාලා තිබ්බේව තිබ්බ දැන් මෙහි පාකින් එකේ හොයා ගන්න පුළුවන්. සොරකම හොයා ගන්න පුළුවන් CCTV කැමරා තියෙන හින්දා. ඉතින් ඕක ක්‍රමයේ හොඳයි නගරවලට ප්‍රධාන මාර්ග වලට දාන්න පුළුවන්. ඒක විතරක් නෙවෙයි අධිවේගී මාර්ගයේ වුණත් ඉවරයි. ඒ වගේ දා ගන්න පුළුවන් මේකට විශාල. ඉතින් අපි දැන් ක්‍රමවේද ගොඩක් කරන්න හදුවනේ. දැන් මේ වාහන තදබදයට LRT එක පටන් ගන්න හදුවනේ. ඒකේ රේල්වේ සිස්ටම් එක මොකද උනේ කරන්න බැරුව. ඒතකොට ඉස්සර තිබ්බා මෙගා පොලිස් අමාත්‍යාංශයෙන් මේ මල්ටිපල් හබ් එක කරන්න හදුවනේ. මේ සේරම බස් ස්ටෑන්ඩ් ටිකයි. ඉතින් මේ දැක්කාම අපිත් ඔය ගියා ඒ ප්‍රසන්ටේෂන් අරම මේවට ගිහලා කෝච්චි එනවා. ඊගාර බහිනෝ මගින් බස් එක ලින්ක් වෙනවා බස් එකේ යන කට්ටිය කෝච්චිය නගිනවා මෙහෙම යනවා ඉතින් ගොඩක් තියෙනවා ස්ටේෂන් අරෝමිය ඉතින් මේක සුන්දරයි දැක්කට ඉතින් කරන්න බෑනේ මොකද නෑ නෑ ඒක මේ දැන් ක්‍රියාත්මක කරනවා ඒක ඇවිල්ලා පාක් කරන රයිට් ක්‍රමය මහා කුඹුරේ තියෙනවා එතන ඉඩක් හදලා තියෙනවා දැන්ට බස් දාලා තියෙනවා ඒ බස් රූට් එකට බතර මුල්ලේ මේ යන රූට් එකට දැන්ට ක්‍රියාත්මක වෙනවා. පහුගිය කාලේ මගින්ගේ අඩුවක් තිබ්බ නැත්තම් වාහන 200ක් 300ක් විතර පාක් කරනවා එතන. ඒ වගේ ක්‍රමවේද තමයි වෙන්න ඕන. නැති වෙන ඔබතුමා හේ හොඳ ප්‍රශ්නයක් ඒකදී දැන් අපරාධ මේ නඩුවත් සම්බන්ධව තමයි අපරාධ නඩු විධාන සංග්‍රහය සහ දණ්ඩ නීති සංග්‍රහය ප්‍රතිපාදන තියෙන්නේ. එතකොට මෝටර් වාහන පනතෙන් තමයි මේ ඇක්සිඩන්ට් සම්බන්ධව තියෙන්නේ. එතකොට මේ 200
98 296 කියන මේ වදන්ති 90 කටයුතු කරනවා. එතකොට අපි මොකද කරන්නේ දැන් උදාහරණයක් වශයෙන් දැන් මම කිව්වේ ඒකේ නඩු යන හින්දා මම වැඩිපුර විස්තරයක් කියන්නේ මොකද අධිකරණයට භාජනය වෙලා නඩු විභාග වෙන නිසා. අධිකරණේ යනවනේ දැන් ඔය ඔබතුමා කිව්වේකද මේ ට්‍රයල් බාරයකුත් එක්ක නඩු යනවා මේ රතවහන උනා. ඒ ඇක්සිඩන්ට් එක අනු. දැන් වෙලත් ඇක්සිඩන්ට් තියෙනවා රියදුරාගේ නොසලකීමත්කම අපරිචාතරම විනිවිද පේනවා. දැන් උදාහරණයක් වශයෙන් අර ගුවන් පාලමේ තිබ්බ ඇක්සිඩන්ට් එක නුගේගොඩ අර හමුදා සෙබලෙකුයි එතකොට හමුදාවේ තවස් සොල්දාදුවකින් ජීවිතක්ෂයට පත් වුණා ගුවන් පාලමේ ආවයි වාහනේ ස්පීඩ් දෙකේ 120 ක විතර වේගයෙන් ඇවිල්ලා මූණට මූණ වැදලා ඇක්සිඩන්ට් එකක් වුණා එතකොට අර තව ඇක්සිඩන්ට් එකක් වුණා අර බොරැල්ල ඕවයිසිට ෆික් මහත්තයා උදේ රාජකාරියේදී යට කරගෙන ගියා ඩිෆෙන්ඩර් රතේකුයි පිටිපස්සේ එතකොට මේකේ ප්‍රතිපාදන තියෙනවා තුවාල කාර්යාල වලට ගෙනියන්න ඕනේ අනුතුර පොලිසියට වාර්තා කරන ඒවා කිසිවක් නැහැ. ඒ ලංකාවේ පළවෙනි වතාවට තමයි අපි පිටිපස්ස වාහනේ ආපු කට්ටියත් අත්අනුගරගෙන ඉදිරිපත් කරා. මම හිතේ මාධ්‍ය දන්නේ නැති. එයි පිටිපස්සෙක් කෙනාගේ වගකීමක් එහෙනම් නැහැ කියන්නේ. එයාගේත් වගකීමක් තියෙනවා ඇයි? අර බොඩි උඩින් ගියා. මේ දෙගොල්ලොම බැලුවා අපි ලංකාවේ තිබ්බ කොළඹ තිබ්බ CCTV කැමර 106ම චෙක් කරා. මේගොල්ලන් කොහෙද බිව්වේ? බීපු තැන මොකද්ද? ඒ බිල් ටික චෙක් කරා. මේගොල්ලන් වේතරට දුන්න සල්ලි ඒ කට උත්තර ගත්තා මේ වාහන ටිකම තමයි ආවේ ඒක අපි මහේත් සාත්තුමාට කරුණු පෙන්වන දුන්න මේ කණ්ඩායම් දෙකම ඒ පටන් ගත්ත මොහොතේ ඉඳන් අනතුරු කළා වාහන සංගවන්න ගිය තැනට වෙනකම්ම මේ කණ්ඩායම් දෙකම ගියා කියලා ඉතින් එවැනි අවස්ථා වලදී අධිකරණයේ විදියවත් ගන්නවා දැන් උදාහරණයක් වශයෙන් තව එකක් දකින්න තියු ඔබතුමා පොලිස් නිලධාරියෙක් හිටියා බොක්සින් සූරේ අජන්ත මහත්තයා ඒ මහත්තයා කොහොමලිදී ඇක්සිඩන්ට් එකක් වුණා අධිකරණ වෛද්‍ය වරියක් වෙලා බීමත් දවිලා අපි අධිකරණ වෛද්‍යවරිය කියලා නිකා හිටියේ නැහැ. ඒ කන්සල්ටන්ට් ડોක්ටර්. ඉතින් මොකද කරන්නේ? බීමත් ආවා. එයා අපි ජොන ඒවයි ගත්තා ඡායාරූප. අපි සිගරට් පොණ ඒවා ගත්තා. ඉතින් අධිකරණ යනවා. එවැනි නඩු යනවා. මේ අපරාධ මේ චෝදනාවක් වශයෙන් යන නඩු තියෙනවා. වෙනත් මම හිතන්නේ ඔබතුමාට මම හිතන්නේ හොඳම දේ පොඩි විවේකයක් දෙන්න ඉන්දික හපුගඩ මහත්මයාට. නෑ නෑ මම මේ කතා කරන්නේ මාරුණා. දෙවියන්ගේ පොලිස්තුමාම කරුණ දෙපත් කිරීම මොකද බොහෝ දුරට සිදු කළා ඒ නිසා අපි අනිකුත් විතුරුන යොමු කියන කාරණයට මම හිතන්නේ මහත්මයාට මම තාම වැදගත් අපි මේ සාකච්ඡාවේදී අනිකුත් සියලු වංශයන් නියෝජනය කිරීම විශේෂයෙන්ම අපි කතා කරා මේ රිය අනතුරු සම්බන්ධයෙන් සහ විශේෂම පොලිසිය මැදිහත් වීම සම්බන්ධයෙන් සහ රිය අනතුරු දත්ත ඒ වගේම මාර්ග විනය සම්බන්ධයෙන් ඔබතුමාලා නැගු ප්‍රශ්න ගැන ඉමේදී අපි දන්නවා විශේෂයෙන්ම මේ රියානතුරු වැළැක්වීමේදී විනයවත් රියදාවනේ ඉතාම වැදගත් කාරණයක්. ඒ නිසා මම ආරාධනා කරනවා විශේෂයෙන්ම අද අපි පුවත්පත් සාකච්ඡාවට සම්බන්ධ වෙන විශිෂ්ට ගණයේ රියදුරෙකු වෙන දිලන්ත මාර්ගම මහතාට විශේෂයෙන්ම මේ රියපදවීම සම්බන්ධයෙන් යම් දැනුවත් කිරීමක් මේ සාකච්ඡාවට ඉදිරිපත් කරන නිසා. දැසනක් ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ දොස්තර මැටිවලගේ මහත්මාත් ඒ වගේම දොස්තර පෙරේරා මහත්තයත් ඒ වගේම නියෝජ්‍ය පොලිස්පති ඉන්දික අපකොල මහත්මයාත් ඇත්තටම මේ එකල පැමිණිසෙන සීලම මාධ්‍යවේදීන් බොහොම ස්තුතියි මේ වගේ දෙයකට හැම දෙයකටම ඔයාලා ඇවිල්ලා උදව් කරන එකට. ඇත්තටම මම අවුරුදු 3ක් විතර වෙනවා මේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ මේ සේෆ් ශ්‍රී ලංකා කියන එකේ සන්නාම තානාපති හැටියට වැඩ කරන්න පටන් අරන්. ඇත්තටම මේ වෙලාව කියන්නේ විශේෂ දෙයක් තියෙනවා. ඇත්තටම මේ දොස්තරවරුන්ට ඔවුන්ගේ රැකියාව කරලා ගෙදෙට්ට වෙලා පඩි අරගෙන ඉන්න පුළුවන් ඇත්තටම. නමුත් මේ දොස්තර මහතුරු ඒ කට්ටිය තමයි දන්නේ මේකේ බලපත්‍රකම. මොකද දැන් අපි රියානතුරකින් ගිය යන කෙනෙක්ව එහෙම නැත්නම් රෝගාතුර වෙන කට්ටිය නිසා වෙන විශේෂඥ වෛද්‍යරුව යටතේ ඉන්න වෙන ලෙඩවලට ආපු මේ රෝහල්ගත වෙච්ච අයවත් දෙඩුම්වත් අයින් කරන්න වෙනවා සමහරවිට මේ වගේ රියානතුරු වලින් හින්දා ඒකේ තත්ත්වේ දන්නේ හින්දා තමයි ඇත්තටම ස්විච් ආවෙන් මේ වෛද්‍යවරුන් මේ සේෆ් ශ්‍රී ලංකා කියන එක පටන් ගත්තේ. මේක මට ආරාධනා කරපුවම මම ඇත්තටම හරිම සන්තෝෂෙන් මේක බාරගත්තේ. මීට අමතරව මම තව දොස්තරවරුන් කරන මේ ටිටල් හාට්ස් ඒ වගේම තමයි අවයව මේ දන් දීමේ ඒ දෙකේ මම ඉන්න ඇත්තටම සන්නාම තානපති කියන කට. නමුත් මේකේ විශේෂයෙන්ම කියන්න ඕනේ ඉතින් මම මගේ තෘප්තිය ඇත්තටම මේ මමත් වෘතියෙන්
hariya dure racing unata ekak attama vruthiyen vidura kiyanne kiyanne dewal godak thiyena attama me ape niyojya police patthuma apith ekka dan avurudu ganak me innum weda karana attama police la samahallaata api angle dik karana thae habai etuma kiywa wage mamma dannawa me kolamba paya 12k widara traffic ekek katti inna attama wathura bothula ekak naha ekatta bond iting ekatta karanna puluwang pramanayak thiyena wade iting gena ena hama wahanema nawaththanna giyot aya wenne Blok ke kap gini gitu, dan samar maat dekat itu natrium berdi berdi tuh, ahak balagan ini wilawal itu, namu teh wilawe, evahane natrium kurut, tadbade kilometer gahan kita apa mau yanwa, itu yang kira riya, anatura pun natural dekat tin, hebei, namu ki anu ne tadte dawasin dawas hari mau bayan kai, natrium me, mami kawasta wakragan nape garu janadi, tuh ma ahagan inwa nang, meke langka itu nang lukum prasna, karena lukum kedewajika, kita ape semua balaka itu mah hamadama merin. Itin dan rupiah billion harusnya panahak ter biadang menoa, me riana turun nisa raja harusnya pautu langsirat dekat mana, dan me apa niujja police petuma kyuwa ke awasnya deval, upacaranya tika, esalli, bolehnya terlam ganda pulang, evaking apa upacaran katto toya apitu jiwita netrino wagai mana, me riana turut gorak matra keranda pulang, itu yang khususnya mungkin none, api daruangmu podikalin lah terlam sekolah anak dasin logandan none, me bine gini kan, namun ada bine ugaanan level ini riya durun tuh, muka deh riya durek me Lankawa balapatra gaddi kisima me katre danumak natu tama balapatra gani, kiting eka api kaurut pilihan dulu, mama tulisan negan kan kisima, ya ma apede dibine kelas eka tuh anu naru, kira namun tapi pikiran gili, karena gatta ma terusne me ke balap me kocer balapatra segini, kiting atre ma riya durek kianne waga kima. Riya durek kiyanne me kaara ekek wala drive kiyanne ekek meka wage kimak mokada tamange ekke yana anik magin samagama paare yana ayage wage kimak dan pitrat nan riya durek gen anaturak unoth wahane padawana ekkana tama 100ට 100ක්ම වැරදි මේ පදිකයා නෙවෙයි මොකද තමන් වාහනය පාලනය කරන කෙනෙක් නේද නීතියෙන් කොච්චර ඉදී තිබ්බත් දැන් මම ජපානයේ අවුරුදු 25ක් රහිත එහෙ රිය අනතුරක් වුණොත් මේ පදිකයා නෙවෙයි වැරදි රිය පදෝපේකන කොච්චර පදිකයා පැන්නත් පාරට එයා දැනගන්න ඕනේ ඒ මෙච්චර දුර ප්‍රමාණයකට බ්‍රේක් ගහලා නතර කර ගන්න ඕනේ කියලා ඒකෙන්ද වරදයක් ඉතින් මම හිතන්නේ ලංකාවේ නීතිය මට පේන විදිහට තමයි ඇත්තටම තරහ වෙන්න බක් වට මේ නීතිය බරපතල මදි දැන් මම හැමදාම වාහනේ එලුණා මම කවදාවත් drive කරන්න පාවිච්චි කරන්නේ හැමදාම අදකට බස් එහෙන් දානවා මෙහෙන් දානවා ඇහුවත් බයිනවා දැන් මටත් කුණුහරුපෙන් බැලලා තියෙනවා ඒ වගේම තමයි හිතන්න දැන් අම්මයි තාත්තයි දරුවෝ යනවා දැන් හැම ළමයෙකුගේම තාත්තා තමයි වීරයා හැබැයි බැරලත් බස් එක වැඩ කරලා කතා කරලා තැවිලා Wahana bela bela, hondema bahasa yang katakan lah lama istana, mama way tata way, hari masalahnya kalian ano. Itu memang wahana me, atre mang niuju polis putu mangga handu ni me, atre me me, ini bagi kerana jam three wheeler itu, ekatnya teh memori bandot, tapi lo pola kerana lo handu deh. Ekatnya me manghitan ni me api, bini atre sambandu ekatnya niatnya හදල ඒකට ඒ වගේ දෙයක් කරොත් දැන් පිටර නම් එහෙම කරන්න බෑ ගත්තොත් ඒකට තත්ත ගන්නට ගන්න මොකද තර්ජනය කිරීම තමයි වරද කරලා ඉතින් ලංකාවේ මම හැමදාම දවල්ට දකිනවා මේ ළඟදි මම ඇත්තටම මේ මට එක හොඳක් තියෙන මොනාර වුණත් මම ඉන්දික මහත්මයාට අපේ නියෝජ්‍ය පොලිස් ප්‍රතිමාන්න මට අංගල කෝල් කරලා කියනවා මල්ලි මෙහෙම දෙයක් වෙනවා දකින්න කියලා ඒ කියන්නේ බස් යන්නේ රේස් එකක් යන්නේ තනිකර වමනුත් යනවා දකුණුනුත් යනවා ඒක නතර කරන්නෙම නැහැ ඉතින් මේ නීති ඒ වගේ අල්ලගත්තට මම කියන්නේ ඒකට ටික ලයිසන් එක අයින් කරලාම දාන්න කියලා මම කියන්නේ ඒකටද මේ අය අවුරුදු පහකට 10කට නේ රාජ මේ කියන්නේ බස් එකත් රාජසන්තක කරාට කමන්නේ එච්චරකට දරුණයි මොකද මේ කට්ටිය දැනගන්න ඕනේ වාහනයක් අපි පදවනකොට වාහනේ බර වැඩි වෙන්න මේ බ්‍රේක්ස් වල කාර්යක්ෂමතාවය අඩු වෙනවා එතකොට කාර් එක මීටර 100 බ්‍රේක් ගන්න නම් බස් එක බ්‍රේක් ගන්න ඕනේ මීටර 150 නමුත් මේ කට්ටිය බ්‍රේක් ගන්න 100ට මීටර 50 කින් විතර කවදාවත් නවතින්නේ නැහැ දැන් වෙලා තියෙන්නේ බස් එකට බය හින්දා පොඩි වාහන ටිකත් මොටරසයිකල් ටිකත් අයින් කරගන්න මේ කට්ටිය ගිල කොහරි වැදලා ඒකට තුවාල වෙනවා බස් එක එහෙම යනවා එහෙමත් වෙලාවක තමයි ඉතින් කොච්චර මම මේ අතර මම දකින්නේ ඔවුන් සීහින්න වෙන්නේ මොකද මමත් ගිල නවත්තුපන් මාව දැන දැනත් ගහ ගන්න එන්නේ මේ ඩ්‍රයිවර් විතරක් නෙමෙයි කොන්දසරත් එන්නේ ගහ ගන්න. ඒ වගේම තමයි මම හිතන්නේ මේ නීතිය ඉස්සෙල්ලාම පටන් ගන්න ඕනේ රජයේ ඉහළා. ඒ කියන්නේ දැන් කලින් මේ අපේ මාධ්‍ය මහත්මෙක් ඇහුවාගේ මේ ඇමති කෙනෙකුට වාහන පහක් විතර තියෙනවා. එතකොට ඒකට බෑකප් එකක් කියලා වාහනට අයින් කරන්න කියනවා අර යන පොලිසිය කරන්න ඇර කරන්න ක්‍රමයක් නැද්ද මෙහෙම අත වනවන්නේ අයින් කරන්න කියලා අයින් කරන්න බෑ ඒකල ඒකට යන්නේ හරිම වේගෙන් ඉතින් ගියාම කවුරු හරි වමට දැම්මොත් ඉතින් බයට දාන්නේ නැහැ හදිසියට කවුරු හරි වමට හරි දැම්මොත් ළමෙක් හරි පාරෙන් පැන්නොත්
ලොකු අනතුරක් වෙනවා. ඉතින් මම හිතන්නේ මේක පටන් ගන්න ඕනේ රජ ඉහළම අයගෙන්. ඒ කියන්නේ පොලිසියල සමහරලාට හරි අසරණ වෙනවා. මොකද එහෙම කරපාව පහුද ට්‍රාන්ස්ෆර් කරනවා. එහෙම නැත්නම් ඔහුව නිවාඩනවා. ඒ වගේ වැඩ කරනවා. ඉතින් ඒකේ බය ඉතින් මේ හරි පොලිසියත් හරි අසරණයි. මම දන්නවා මේ ඒ කට්ටිය නීතිය සමහරලාට නීතිය කරන්න ඒ කට්ටිය නීතිය කරන්න ඕන උනත් කරන්න බැරි වෙලා තියෙනවා. දැන් අමති කෙනෙක් හරි මන්ත්‍රී කෙනෙක් කියලා බැන්නොත් ඒකට ඇත්තටම හරි අසරණයි. ඉතින් සමහරලාට ඉතින් ඒ වගේ දේවල් හින්දා මම හිතන්නේ පටන් ගන්න ඕනේ මේ අපි විනය පටන් ගන්න ඕනේ මේ රජ ඉහිලා එකින්. ඉතින් මම හිතන ඇත්තටම ගරු ජනාධිපතිතුමාගේ ඉල්ලන්න ඕනේ අපි අවුරුදු 3ක් තිස්සේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ ජනාධිපතිතුමා හම්බෙන්න ලියුම් බොහොමයක් යවලා තියෙනවා. අවස්ථාවක් ලැබලා තියෙනවා මේ ගැන ගිහිල්ලා එතුමාට විශ්ව කරලා කියන්න. මොකද අන්තිමේට ඔහුට විතරයි මේක මම හිතන්නේ තීරණයක් අරන් ගන්න පුළුවන්. නමුත් අවසානට නේ අධිවෙන්තර අපිට හම්බුනේ. මොකද අපි වගේ දැනුමක් තියෙන අය වාහන ගැන ඒ වගේ මේ වෛද්‍ය ශේෂ්ඨින් නැහැ අපි ඔක්කොටම කියලා කියන්න පුළුවන් මේකට විසඳුමක් මොකක්ද කියන එක. ඉතින් මං හිතන්නේ ඉස්තර පළමු දේ තමයි ඩ්‍රයිවිං ස්කූල්. දැන් පිටරටක නම් ඩ්‍රයිවිං ස්කූල් එකක් වුණාම ගිහිල්ලා එකපාරටම වාහනයක් දෙන්නේ පාරෙලවන්න. ඉස්සෙල්ලාම සිමියුලේටරයක් දෙන්නේ. සිමියුලේටර එකේ පුරුදු වෙන වාහනයන්ට නීති එකපාරටම දැන් සිමියුලේටරයක් ගලවන්න එකපාරටම වාහනයක් ඉස්සෙන්නේ. ඒකට සිමියුලේටර එකේදී වදිනවා. වදිනාම ඔන්න බ්‍රේක් ගහන්න ඉගෙන ගන්නවා. දැන් අපි ඒක කරන්නේ මේ කට්ටියට ඇත්තටම මේ වාහනයක් කවදාද අනතුරක පත් වුනහම තමයි දන්නේ මේක බරපතලකම. නමුත් අපි අර සිමියුලේටරකින් උගන්නලා ඊට පස්සේ දැන් මම හිතන්නේ මේ අපේ අමරගම ඇමතුමා ඒ දවස්වල කිව්වා මේ පටන් ගන්නකොට ඩ්‍රයිවිං ස්කූල්ස් ස්කූල්ස් කියන්නේ දැන් පිටරන්නම් තියෙන්නේ සිමියුලේටරක උරනහම අක්කර 3ක විතර හදලා තිනවා පාසලක්. ඒක ඇතුළේ තමයි එළවන්න පුරුදු කරන්නේ. ඒකිනුත් පාසුනෙන් පස්සේ තමයි පාර්ට එළවන්න දෙන්නේ. මොකද එතකොට මේ වාහනේ තියෙන බරපතලකම මේක එළවන්නේ කොහමද ඒක ඉගෙන ගන්න. මේක මුකුත් නැහැ. ලර්නර්ස් එකක් ගහගත්ත පාරේ කටිවලෙව හිමීන් යනවා. ගිල්ල පහත ලයිසන් නැද්ද නේද? ඉතින් එහෙම කරලා මේක කවදාවත් නතර කරන්න බෑ. ඉතින් ඇත්තටම අපේ සම බලකාය නැති වෙන්නේ අහිංසක දරුව නැති වෙන. දැන් අපි පොඩි කාලේ බයිසිකලේ පාරේ යන්න පුළුවන්. අද බයිසිකලයක් පැදගෙන දරුවෙකුට පාරේ යන්න බෑ. මොකද බස් එහෙම එන්නේ යට කරගෙන යන්නේ. ඉතින් මම විශේෂයෙන් කියන්න ඕනේ බර වාහන. ඒ කියන්නේ ලොරි ට්‍රක් වල ඩ්‍රයිවර්ලා නම් කිසිම තැකීමක් නැහැ. ඒක හින්දා නියෝජ්‍ය පොලිස්පතිතුමනි ඔවුන්ට පුළුවන් තරම් දඬුවම් දෙන්න ඕනේ. දඬුවම බරපතල කරන්න ඕනේ. ඒ වගේම තමයි මේකට ලයිසන් එක තිබ්බට කමක් නැහැ. ආපහු කාටරි කියලා සිමියුලේටරයක් කෙලවලා විනය ගරුක ආපහු ලයිසන් එක රී ඉෂු කරාට කමක් නැහැ. ඇත්තට මොකද මේ කට්ටිය නැහැ. දැන් මේ කට්ටිය නේ තවරුදු ගන්න කෙලවන්න යන්නේ. ඉතින් මේ කට්ටියට ආපහු එහෙම නීතියක් ගෙනාවට කමක් නැහැ. අපිට ඇත්තටම ස්විච්චාවෙන් මේ දේ කරන්න පුළුවන් උගන්නන්න පුළුවන්. මොකද දැන් කියන්නේ කිව්වොත් වාහන එළවන එක ගැන කියන්නේ 99%ක්ම වාහනයක් එළවන ඇති. ගොඩක් අය පාර ගියාට දන්නේ නැහැ බ්‍රේක් ගන්නකොට ස්ටියරින්ග් එක කොහමද තියෙන්න ඕනේ, වැස්ස එලවන්නේ කොහමද, ඇක්වප්ලෑන් එකක් තිබ්බොත් කොහමද. ඉතින් ඔක්කොම ඇත්තට දැනුම නැහැ. ඉතින් අපිට ඇත්තටම මම මේ කලනුත් කිව්වා අපිට දැන් ඉස්සෙල්ලාම රතවහන අංශයේ ආයත ඇත්තටම අපි දන්නේ උගන්වන්න පුළුවන්. ඒකට ඒකට පුළුවන් ගමින් ගමට ගිහිල්ලා මේ ව්‍යාපාරක ව්‍යාපෘතියක් හැටියට ගිහිල්ලා කට්ටියට උගන්වන්න. ඉතින් ඒ වගේ ස්විච්චාවෙන් ඇත්තටම මම මේ වෛද්‍ය සම්මේලනයත් එක්ක කල් කරනවා. මොකද එතුමන්ලා කිව්වා වගේ මේ කට්ටියගේ රාජකාරියට අමතරව බොහෝ වැඩ කරනවා. පොලිසිය තුමන්ත් එහෙමයි. ඒ කියන්නේ දැන් අපේ නියෝජ්‍ය පොලිස්පතිතුම අපිට අවුරුදු ගාණක් මේ වැඩ කරන එකට මහන්සි වෙනවා. නමුත් මම හිතන්නේ නීතිය තද කරලා ගරු ජනාධිපතිතුමා මේකට ටාස්ක් ෆෝස් එකක් හරි දාලා වෙනම අරගෙන ඒ වගේම මුදල් වෙන්කරොත් දැන් ඇත්තටම පිටරට බස් වලට තියෙන පොඩි ඩිවයිස් එකක්. එතකොට ඒකෙන් ඩ්‍රයිවර් බීලාද කියලා ඩිටෙක් කරනවා. ඒ වගේම තමයි වාහනේ වමට ගියද දකුණට කියලා ඒකත් ඩිටෙක් කරනවා. ඒකල ස්පීඩ් එක කීයද කිලෝමීටර් කියලා පටන් ගන්නකොට ඉවර වෙනකල් ඩිටෙක් කරනවා. ඉතින් ඒවා සුළු ගාණක් වෙන්නේ. ඉතින් ඒක හැම බස් එකකටම මගේ ප්‍රහාණයට ඒ වගේම බර වාහන වලට කියන්න ඕනේ මේක හයි කරන්න කියලා. එතකොට ඕන්ලාග පොලිසියට පුළුවන් ඩේටා එකක් ගන්න ඕන කරොත් කරපු වැඩේ ඔක්කොම අහු වෙනවා. ඉතින් ඒ වගේ දේවල් නීතිය ගෙනාවොත් මේ මම හිතන්නේ අපිට මේ නවත්ත ගන්න පුළුවන්. මොකද කිව්වා වගේ 3000ක් විතර මේ යනවා අවුරුද්දට අපේ යුද්ධයටත් වඩා කට්ටිය මේ යනවා මේ රියනතුරු ලංකාවේ නම් රියනතුරු විශේෂයෙන්ම වෙන්නේ රියදුරංගේ නොසලකීම නිසා. අපි පදිකයන්ව පැත්තක ඉතින් මොකද පදිකේ කාවත් රියදුරු වාහනය පදවන කෙනා දැනගන්න ඕනේ නතර කරගන්න. එයා හැම වෙලෙම බ්‍රේක්ස් කොයි වෙලාවද ගහන්න ඕනේ කොයි වෙලේ කවුරු ඉස්සරහා පනයිද කියන එක එයාගේ අතේ තියෙන්නේ මගේ මේ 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 පදිකයන්ට වඩා. ඉතින් මම හිතන්නේ ඉස්සරහට මොන හරි නීතියක් ගන්න මේක අපි ඔක්කොම එක්කව වෙලා මොකක් හරි හොඳට කරේ නැත්නම් ඇත්තටම දවසින් දවසට ඒක විශේෂයෙන්ම කියනකොට ලංකාවට විශේෂම ඇත්තටම ආදායමක් එන්නේ සංචාරකෙන්. ලංකාවට එන සංචාරකෙන් එහොත් පළවෙනි දේ කියන්නේ හරිම බය කියලා රිය පදවන විදියට හැම කෙනාම. ඒ වගේම තමයි දැන් අපේ ලංකාවේ ට්‍රැෆික් මේ ගොඩාක් මේ වැඩි වෙන්නේ හේතුව තමයි ඒක මේ සුවයන් මේ කියන්නේ තමුන් විහිං ඇති කරගන්න ට්‍රැෆික් එකක්. ඒ කියන්නේ ඉස්සර යන එක නම් මැද යනවා, වමේ එක නඩත් දැන් නැහැ,
දකුණු යන්නේ කරනත් යන්නේ. ඉතින් ත්‍රීවිලයක් බද තියන්න යනවා. ඉතින් ඔක්කොම පස්සේ બ્લોක් වෙනවා. ඉතින් ඒක තමයි වැඩිම ලංකාවේ બ્લોක් වෙන්නේ පළවෙනි හේතුව තමයි ඉස්සරහින් හිමින් වාහනයක් දෙකම બ્લોක් කරගෙන දැන් බස් එකක් නවත්තන්නේ පාර මැද. ඉතින් පාර මැද නවත්තපුවහම අරවා ඔක්කොම වාහන පස්සේ නවත්තගෙන ඉන්න ඕනේ මෙයා අරගෙන යනකල්. දැන් පිට රටනක් තියෙනවා. අර මං හිතන මෙහෙ ලංකාව හිටලා තියෙනවා. පාරෙන් ඇතුළට දාන්න පුළුවන් තැන් දැන් හදාගෙන නැහැ. ඉතින් ඒ වගේ කිසිම විනයක් නැති. ඒ වටත් මම හිතන්නේ දඬුවම් කරන්න. මොකද ඒකම වාහන ඔක්කොම හිර වෙනවා. ඉතින් කිව්වා වගේ ලංකාවේ නීතියක් තියෙනවා. පාසලකට කිලෝමීටර් දෙකක් ඇතුළත කොහෙද තමයි ළමයි එන්න පුළුවන් කියලා තමයි ඉස්කෝලේ ගන්න. හැබැයි ඔක්කොම එන්නේ ගොඩාක් දුර ඉඳලා. ඒ වගේම තමයි මේ සීට් බෙල්ට් එක පටන් ගත්ත 1970 ගණන්වල. මොකද ඒක තමයි දැන් බස් යා ලංකාවේ හැප්පුණාම ඔක්කොම මගෙන් තුවල්ලයි සීට් බෙල්ට් යන සීට් බෙල්ට් එක නැත්නම් ඉස්සරගල වදින. ඒ වගේම තමයි හෙඩ් රෙස්ට් එකක්. ඒක තියෙන්නම හෙඩ් රෙස්ට් එකක් නැති වෙනකන් තමයි බෙල්ල කැඩෙන්නේ. ඉතින් ලංකාවේ බස් වල මේ සීට් බෙල්ට් එකක් නැහැ හෙඩ් රෙස්ට් එකක් නැහැ. මේ තමයි පළවෙනි හේතුව මේවා ඇත්තටම කම්ප්ලයි කරන්න බෑ. පාර දුවන්න බෑ මේ වාහන. මොකද ඒකට ක්‍රෑෂ් ටෙස්ට් එකක් කරලා නැහැ. මේවා ඇවිල්ලා ලොරි ට්‍රක් චැසි වලට මේ බස් බොඩි ගහගෙන ඒවා ඇත්තටම තහනම් කරන්න වෙනවා. මේ දිනුවෙම අපි හැමදාම දිනුවෙම වෙනවා කියන 1950 ගණන් වල බෙන්ස් බස් තමයි ලංකාවේ තිබ්බේ. දැන් අද අපි ගිහලා ට්‍රක් වලට බොඩි ගහලා මිනිස්සු ප්‍රහාණ කරනවා, බඩු ප්‍රහාණ කරනවා. ඉතින් ඒ වගේත් සීට් බෙල්ට් එකක් නැහැ, රෙඩ් රෙස් එකක් නැහැ. ඉතින් ඒවා වාහන පාරෙන් අයින් කරන්න ඕනේ. කරන්න දෙයක් නැහැ. ඉතින් අපි දිනු වෙනවා නම් ඒ ඔක්කොම දිනු වෙන්න එපා. ඉතින් ඒකෙන් මෙච්චර මිනිස්සුන්ට තුවාල වෙන්නේ. ඉතින් ඒ වගේ නීති ඔක්කොම තියෙන මම හිතන්නේ අපිට මේ නියෝජ්‍ය පොලිස්පතිතුමා ඉන්න කාර්යම ලේසි වැඩ කරන. මොකද එතුමා ඕන්ලක කතා කරලා මේවට සහභාගී වෙනවා. නමුත් අපි දැන් රජයනොත් මේ ගැන විශේෂයෙන් බැලුවොත් හොඳයි. ඒ සියල්ල වෙතත් මම හිතන්නේ විනය ගරුක හැම කෙනාම නැසල් කියන නැතුව හරියට රිය පාදවනය කරන්න ඕන. නැත්තම් ලංකාවට අවුරුද්දකට මෙච්චර සල්ලි නැති වෙලාවේ බිලියන 450ක් යනවා කියන්නේ ලොකුම අපරාධයක්. ඒ වගේ මම මේ අවස්ථාව පොලිසියටත් ඒ වගේම ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයටත් ස්තුතිවන්ත වෙනවා මේ මේකට උදව් කරන එක ගැන. බොහොම ස්තුතියි. මම පොඩි පැහැදිලි කිරීමක් කරන්න නම් ඉතුමා කිව්ව කාර්යයම අපිට අර තුන්දුවේ ගත්ත පුළුවන්. මේ සිද්ධිය ඊයේ විනේ මම තාම පැය 24ක් පස්සේ නෑ ඔබ දකින්න මේක නෙමෙයි. ඒකම ඊට කලින් අන්වේෂි මේ ඔබ ඔබේ සමායන මේ දර්ශනය සම්බන්ධයෙන් එක ඊයේ සිදු වෙන්නේ මේ පුද්ගලයාගේ ශරීරයේ උඩින් යනවා රෝද 10ක වාහන. ඒ තමයි අවසානයේදී ඒ පුද්ගලයාගේ පශ්චාත්පන්න පරීක්ෂණයේ පාරම සිදු වෙලා තියෙනවා. ස්කූටරයක යන දෙදෙනෙක් මේ සිමෙන්ති ගිනියන රෝද 10ක වාහනය ඌටේක් කරනවා. ඒ ඌටේක් කරන අතරේදී ඉදිරියෙන් පැමිණි ත්‍රිවිධයක ඌට ගැටෙනවා. පසු පිටිපසින් එන ඒ සිමෙන්ති ගිනියන බර වාහනයට මේ දෙදෙනා යට එමේ කියන වයිදන්නේ මාර්ගෝ මහතා මොහොතකට කලින් කිව්වා මේ බර වාහන වල ස්වරූපය ස්වභාවය. ඉතින් මේ අපේ අත්දැකීම අපි කරන වයිසරේට් අපි මේවා දවස ගන්න ලංකාවේ සියලු රෝහල වල දකි. අපි කතා කරනවා ලංකාවේ අඩුමතරමින් අට දිනකට මිය මේ ආන්තික දර්ශනයක්. නමුත් මේ සිදුවීම් ඇයි අපිට නවත්ත ගන්න බැරි? මේ මේගේ පුද්ගලගේ වයස අවුරුදු 20. ලංකාවේ මොන රිය පාසල තිබ්බත් මේ යතුරුපැදි පැදවීම සම්බන්ධව කොහෙවත් ප්‍රවණතාවයක් ලබා දෙන්නේ නැහැ. යතුරුපැදි පැදවීමේදී ඒ එක්සමිනගාවට ඇවිල්ලා මේ අත ගහලා ගියා කියලා මාර්ගයේ පාවිච්චි කරන්න බෑ යතුරුපැදි. එතකොට යට ගහන්නේ ටච් එකක් නැති බයිසිකලයක් සමහර අවස්ථාවලදී. එතකොට ටච් එකක් නැති එකේ නට ගහලා ගිහිල්ලා විත්ලත් බයිසිකලයක් පදින්න ගියොත් මහාමාර්ගයේ ජීල් කන්ට්‍රෝල් එක ගැන දන්නේ නැහැ. එතකොට ටච් එක අල්ලුවොතින් අර අර වාහනේ වේගය දෙගුණ වෙනවා යන්නේ. ඒ දෙගුණ වෙලා ගිහිල්ලා තමයි ඔය නවත්තලා තියෙන වාහනේක බෝක්කුවක එහෙම නැත්නම් තාප්පයක එහෙම නැත්නම් ගහක කොයි හරි වැදිලා ජීවිතක්ෂයටපත් වෙනවා.
එවගේම නයිට් ඩ්‍රයිවිං නැහැ. අතිවේගීක උගන්වන්නේ නැහැ. ඒක නේද මෙතු වගේ වගේ එක පැත්තකට දාගෙන ඔහේ යනවා. පාරේ යනවා ඉතින් මොනේ ඕවර්ටේක් කරන්නේ නැහැ. ඒතොර ඒකෙත් ඒවයි උගන්වන්න ඕනේ. මේකෙත් මන්තිරු දෙක තියෙනවනම් වාහනේ දකුණු පැත්තේ ඕවර්ටේක් කරද්දී දකුණට ගත්තා. නැවතත් වමට අරන් යන්න ඕනේ. මොකද අනිත් ඒත් වැඩි වේගෙන් ඉඳින් කරලා ඕවර්ටේක් කරන් යන්න. දැන් සමහර දකුණු තීරුවේ දාලා කොහෙවත් නැතුව එහොමම යන ඉතින් පිටිපස්සේ යන වාහන බ්ලොක් එක. ඒවත් අපි යාමනය කරන්න දැන් දැනුවත් කරලා තියෙන්නේ මොටරත් වාහන කොමසාරිස්කාරී නයිට් රේසින් කියන එක සමහරක් පාරවල වේගෙන් යතුරු පැදි කණ්ඩායම් වශයෙන් පදිනවා. මොකද මම දන්නවා රෑට සිසේරියන් සෙක්ෂන් සැත්කම් සිදු වෙනකොට මට අවේලාව යන්න වෙනවා පාන්දර මං කියන්නේ 12 එක දෙක වගේ. ඒ යතුරු පැදි කණ්ඩායම දැක්ක ගමන් මං කරන්නේ මගේ වාහනය අයින් කරගන්නවා. ඒක මං කෙටි දුරක් ධාවනය කරන්නේ සමහරක් රට කාසර් ස්ට්‍රීට් එකේ ඉස්සරහින් පටන් ගත්තම හදාගෙන යනවා අනිත් පැත්තට. ඒගොල්ලන් එතකොට අපෙන් දක්න එකෙක් වගේ වේගෙන් යනවා. එතකොට ඒ සම්බන්ධයෙන් ડોක්ටර්ගේ පණිවිඩයේ ඇත්තරම කිසිම යතුරු පැති සඳහා රාත්‍රී කාලයේදී ගමන් කිරීමට අවශ්‍යතාවයක් දෙන්නේ නැහැ. ඒ කාලේ පීඩ අමාත්‍යාංශයේ මායිතේ මුලින්ම ඔය රාත්‍රී යතුරු පැති කණ්ඩායම වලට තිබුණත් ඒ අවශ්‍යතාවය දුන්නේ මම හිතන්නේ ඒත් නැති කාන්දුරක් වුණා නූර ප්‍රදේශයේදී ඒ වගේ සංගම් ඉවරලා පහ ඔය යතුරුපැදි කණ්ඩායම් මේ රේස් කරන්න ගිහින් එතකොට විභාගයේ ඉන්න තරුණ කණ්ඩායම් දැන් ඉන්නවා මේ WhatsApp group මේ Viber group පොඩි එකතු වෙලා එකෙක් අහන්දිවලට එකතු වෙනවා. දැන් මේ අලුත් කම වේදේනේ මේ තරුණ ගෙවල් වල ඉන්න කොටස් වල තමුන්ගේ ගෙදර තියෙන දෙමව්පිය දන්නේ නැහැ මේ. දැන් හොඳම උදාහරණයක් තමයි අර මහානගමක සිද්ධ වුණ ඩබල් ෆේටල් ඇක්සිඩන්ට් එක. දැන් අම්මයි තාත්තයි ගියා හැකියාවට පුතා ගෙදර තිබ්බ කාර් එක ගන්න ගිහිල්ලා ඇක්සිඩන්ට් ඒ වගේ පිළියන්තර ප්‍රදේශයේ තර තාපත් පාරෝ වගේ යතුරු පැදි කණ්ඩායම් කළා ඉත අත්තන උනද මිරිහානෙත් ඔය වගේ තිබුණා යතුරු පැදි වල දැන අපි ඒක නිසා කිසිම අවස්ථාවක මේ මාර්ගයේ රේස් පදින්න රේස් පදිනවන යන්න ඕනේ එහෙමනම් කටුකුරුද රැක් එකට වගේ එතකොට පෙලක් වාහන තියෙනවා දැන් ලංකාවේ නීති අනුව තියෙන්නේ ධාරිතාව තියෙන්නේ අංගිත ධාරිතාව තියෙන්නේ 450 එතන ඉදහාන යතුරු පැදියක් පදින්න බෑ එහෙම යතුරු පැදි පදින්න පුළුවන් ස්පෝට් ඒ කියන්නේ ක්‍රීඩා කටයුතු සඳහා පමණ. ඒත් මේ වාහනයක් යරි කරන් යන්න ඕනේ. ඒක දීලා තියෙනවා ස්පෝට්. මේ පර්පස්. එහෙම නැතුව කිසිම එකක් මේ 1000 නරෝ මෙයක් දැන් අපි මේ ළඟදී ඔය වගේ යතුරු පැදි කණ්ඩායම් වලට දුන්නා. අවසර දුන්නාම ඒක යතුරු පැදි කණ්ඩායමේ දෙන්නේ ව්‍යාජ අංක ගහලා 250 රෙජිස්ටර් වෙච්ච 1000 බයිසිකල් දෙකක් කියලා. අපිට ඒක තේරෙනවා මේක අසුබක් ධාර්තාව වෙනස් වෙනවා. අපිමත් වාහන දෙක අලුත්ම පොලිසියට අත්තරම් ගත්තා. අධිකරණ ඉදිරිපත් කරලා ව්‍යාජ අංක දාමුතාවනේ වාහන දෙක රාජකාරී. එහෙනම් කිසිම අවස්ථාවක එවැනි චතුරුපති මේ රේස් පදින්න මාර්ගයේ දෙන්නේ නැහැ. මොකද ඒවා අපි දැනගත්ත ගමන් ඒ නිර්ධාරණ කණ්ඩායම විතර අත්අඩංගුවට ගන්නවා. මම අහන්න කැමති මේ විශේෂයෙන්ම අද කතා නොවන එක පැත්තක් තමයි මේ පොලිස් නිලධාරීන් ගත්තම ඔවුන් උදේ සිට හවස වෙනකම් තමන්ගේ රාජකාරී කටයුතු කරනවා. අපි කියන ඔක්කියුපේෂන් හසඩ්ස් කියලා. ඒතකොට ඒගොල්ලන් විවෘත වෙනවා. අධික කාබන් ප්‍රමාණයක්, ඒ වගේම ලෙඩ් ප්‍රමාණයක් තියෙන වාතයට ආශ්වාස ප්‍රාශ්වාස කරන්න, ඒ වගේම කාබන් මොනොක්සයිඩ්. ඒතකොට ඔවුන්ගේ සෞඛ්‍ය සම්බන්ධයෙන් මොකද හොඳ සෞඛ්‍යමත් පොලිස් නිලධාරියෙක් හිටියොත් තමයි හොඳ රාජකාරි මට්ටමක් කරන්න පුළුවන්. ඒතකොට මේ ඔක්කියුපේෂනල් හසඩ්ස් ෆෝර් ද ට්‍රැෆික් පොලිස්මන් කියන එක අපි රෙකග්නයිස් කරලා තියෙනවද? ඒ සම්බන්ධයෙන් යම් පරීක්ෂණ කටයුතු සිදු වෙලා තියෙනවද? ඒ සම්බන්ධයෙන් යම් කටයුත්තක් කරනවද කියන එක. ඔතන ඇත්තටම පොද ප්‍රශ්නයක් තමයි මේ මතුපදී. අපි ওই සම්බන්ධව අපේ පොලිස් තුමාලේ අධිකරණ වෛද්‍ය නිලධාරියන ඒ වගේම අපේ සෞඛ්‍ය අමාත්‍යාංශින්නේ වධිකරණ කණ්ඩායම වලට අපි දැනුම් දෙලා තිබ්බා. අපි දැන් මේ තරුණ නිලධාරීන් සමහර අවස්ථාවලදී පුහුණුවෙන් පස්සේ ගන්නවා මේ තරුණ ජනයාත් මේ නිරතාවයෙන් අතමානසික තත්ත්වයක මේ දැන් වයසක අවුරුදු 50 55 වගේ විතර ඉන්න අවුරුදු දෙකක් තුනක් කියන ගියා මේ ට්‍රැෆික් එකේ ඉඳලා
නෑ ගානක් හිතගෙන ඉඳලා එතකොට ඇත්තටම ඔබතුමා කිව්වම කිව්ව අපි දුමාලෙත් එක්කම මේ ගොඩක් ඇත්තට නැග තුන ඔය කාබන් ඩයොක්සයිඩ් මේව ඇතුල් වෙනවා මේයි පැය ගානක් මේ ඉඳලා මේ දුම් පරිසරයට හානි සමහර අවස්ථාවවලදී මම මේ වෛද්‍යතුමාල්ල එක්ක කතා කරද්දී මේගොල්ලන් යම්කිසි වෙලෙදී පුහුණුව ලැබලා අවුරුදු 17 20 කට්ටිය යම්කිසි අවස්ථාවක මේ කට්ටිය එකම වකවානුවේදී වයස් සීමාව අවුරුදු 28 30 32 වෙද්දී විවාහ කාලයේ වෙද්දී වුණත් මේගොල්ලන්ගෙන් අපට දරු බලවත් ලබා ගන්න බැරි තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. එයි මොකද සමාන විට මේගොල්ලන්ගේ ශාරීරියේ තියෙන අය අපය වාරෝමයේ අක්‍රීය තත්ත්වයට පත් වෙන්න පුළුවන්. මේ මේ රතවාහන සේත මේක ලොකු ප්‍රශ්නයක්. ඉතින් පෙරක් ඇයි අහනවා ඇයි ඔය මගිනුත් ඇහුවා ඇයි මේ තරුණ නිලධාරිනුත් මේ පාරේ රතවාහන වලට දාන්නේ කියලා. ඉතින් අපිට මේක ලොකු ගැටලුවක්. මේ නිලධාරි. එතකොට සාමාන්‍යයෙන් වසරකට මේ පීරියඩ් දෙකේ ඇවිල්ලා රෙක්රූට් කරලා ගත්තේ නැත්නම් මේ පොලිසියේ ඉන්න නිලධාරින් ටික විශ්‍රාම ගත්තාම ඒ අඩුව පුරවන්න විදිහක් නැහැ. දැන් මේ ළඟදී මේ පාර දැන් නැත්නම් දැන් 20 22 දී විශ්‍රාම ගන්න හිටපු කොටස පොඩ්ඩක් නවතුනාර 65 දක්වා දීර්ඝ කරපු නිසා. ඒතකොට මේ තරුණ නිලධාරීන් තමයි ඇත්තටම මේ ජවයත් එක්ක තියෙන කට්ටිය තමයි මේ කරන්න ඕනේ. මේ යතුරු පැදි පදින්න, ඒ වගේම ට්‍රැෆික් කන්ට්‍රෝල් කරන්න, වාහනයක් ඉවරලා හිටන් රන් එකක් ගියාම මේක ෆලෝ කරලා ගිහිල්ලා අල්ලා ගන්න. මේ තරුණ නිලධාරීන්. ඒ කියන්නේ ඇත්තටම මම හිතන්නේ මේ වෛද්‍ය සංගමයේ හරි මැදිහත් වෙලා ශ්‍රී ලංකා මේ මෙඩිකල් කවුන්සිල් එක මේව කරලා අපිට ඉන්න නිලධාරි ට්‍රැෆික් පොලිස් නිලධාරීන් පරීක්ෂණය ලක් කරලා උන්ගේ ශරීරයේ පිටත නෙමෙයි මේ අභ්‍යන්තර තියෙන මේ ගැටලු රෝග ඉදිරියේදී එන්න තියෙන රෝග සම්බන්ධව ඇත්තම පරීක්ෂා කරලා මෙඩිකල් මේ කැම්ප් එකක් දැම්මු ඉතාමත්ම වැදගත් වෙනවා. ඔක මම කීප අවස්ථාවකම කියලා තියෙනවා. මොකද සමහර නිලධාරීන් මේ පැය ගාණක් ඉඳලා පාර ඉඳලි වල්ලා මේ එළියට ගිහිල්ලා වතුර බොන්න ඉස්සෙල්ලා මේ කෙල ගැහුවා. එහෙම නැත්නම් සොටු తీරුවොත් ඒව යන්නේ කළු පාටට. ඔය පාස්පාස් වද මේ දවස්වල පොඩ්ඩක් මේ කොවිඩ් එකත් එක්ක පාරින්න නිලධාරියත් මේ මාක්ස් එක පොඩ්ඩක් දාලා තියෙන හින්දා පොඩ්ඩක් ඒක අඩුවක් තියෙනවා. ඒක මේ මාක්ස් දාගෙන ඉන්න නිසා මේ වකවානුවේ නැත්තම් ඒ රාලහාමිත්වත් ඇත්තටම සමහර අවස්ථාවලදී අසනීප තත්ත්වෙ වෙනවා. ඉහිල්ලා අපි ටෙස්ට් කරාට පස්සේ ඔය වගේ ප්‍රශ්න තියෙනවා පොලිස් ස්ටෝරේ නවතන. ඉතින් ඒකත් මම හිතන්නේ වැදගත් වෙනවා ඇත්තටම මේ මේ නිලධාරිනුත් සෑහෙන අපවීමක් කරනවා. අහුවට වේලි වේලි වැස්සට තෙමෙතිවි රාජකාරී කරන්නේ මොකද්ද මේ මහජනයාව මේ අනතුරු වලින් බේරා ගැනීමට. රතවාහන පාලනේ මාර්ගාර්ශා. ඉතින් ඇත්තටම ඔබතුමා මතු කරපු හොඳ ප්‍රශ්නයක්. අපි එහෙම මොකක්ද කියන්නේ මෙඩිකල් කැම්ප් එකක් දාලා උඹ පරීක්ෂණයකට ලක් කරමු. මම හිතන්නේ අපේ කමිටුවෙන් එකේ යම් මට්ටමක නියදියක් පරීක්ෂා කරලා බලවනා හරි කොළඹ නගරයේ කියලා. මම දෙවෙනි ප්‍රශ්නේ තමයි මේ මා ඇත්තටම ළමා රෝග විශේෂඥ වෛද්‍යරුන්ගේ සංගමෙත් යම් තන්ත්‍ර වල ඉන්නවා. ඒතකොට මේ ළමයින් සම්බන්ධයෙන් පාසල් මට්ටමින් අපි දන්නවා ඒගොල්ලන් දැනුවත් කිරීමක් තියෙනවා. නමුත් අපිට ජාතික මට්ටමේ එහෙම වැඩසටහනක් නැහැ නේද? නෑ ඇත්තටම ජාතික මට්ටමින් එහෙම කරන්නේ නැහැ. මේ හැම එකකම අපි රතවාහන පොලිස් මූලස්ථානය කියලා දැන්ට පිහිටවලා තියෙනවා අපේ ට්‍රැෆික් පොලිස් සෙට් කොටස්. එතකොට මීට අමතරව ලංකාවේ මේ කොට්ටාස තියෙන පොලිස් කොට්ටාස 45. එතකොට මේ 45 ඉන්න ඩිවිෂන් ට්‍රැෆික් ඕවයිසී කියලා. ඒ වගේම පොලිස් තියෙනවා දැන්ට 586ක්. ඒ 586ම ට්‍රැෆික් බ්‍රාන්ච් තියෙනවා. අපි ඒ නිලධාරීන්ට මේ මූලස්ථානයේ යවලා දැනුවත් කිරීම වැඩසටහන ඒ වගේම ලෙක්චර්ස් කරන්න කියලා අපි දැනුවත් කරලා තියෙනවා. එතකොට මීට අමතරව පාසල් දරුවන්ව ඒ ගිහිල්ලා ස්කූල් ලෙක්චර්ස් වලට ඒ ඕවර්සී ට්‍රැෆික් ඩිවිෂන් ට්‍රැෆික් යනවා. අපි දැන් කරන වැඩක් තමයි තෝරාගත්ත අපි තියෙන ඊය ප්ලෑන් එක. ඊය ප්ලෑන් එකක් තියෙනවා ට්‍රැෆික් හෙඩ්කෝටර්ස් වල දින 365ට හදලා. සෙනසුරාදේ තමයි. එතකොට අපි තෝරගත්තා නම් උදාහරණයක් වශයෙන් අම්පාර කොට්ටාසේ, මඩකලපු කොට්ටාසේ, නුවර කොට්ටාසේ. එතකොට මේ කණ්ඩායම අපි යනවා රතවාහන මූලස්ථානයෙන් ගිහිලා ඒ තෝරාගත්ත ජාතික පාසලක් කේන්ද්‍ර කරගෙන අපට තියෙන තවත් පාසල් 15ක 20ක දරුවන් දැනුවත් කරලා එතනින් අපි යනවා අනිත්තනද ඔහොමම අපි එක ඕවර්ෂි ට්‍රැෆික්ද ඩිවිෂන් ට්‍රැෆික් ඇරෙන්ජ් කරන්න කියලා එවැනි ලෙක්චර්ස් දීලා දැනුවත් කරනවා. නැතුව මේක වෙන ලොකුවට අනිකුත් ආයතන අපට ඇත්තරම මේ සම්බන්ධව අනුග්‍රහය දක්වනවා. මේ ෆෙස්ට් ආයතනේ අපි අවුරුදු ගාණක් ඉන්න ඒගොල්ලන් දෙනවා ඒ දරුවන්ට රියනියාමක ජැකට්. ඒ වගේ පොඩි ළමයි ගෙනල්ලා 1000ක් විතර මේ එක්කාසු කරගත්තට පස්සේ හෝල් එකේදී ඒ ළමයට ස්නැක් එකක් කිරි පැකට් එකක් මොනවා හරි මාළු පණ ඒවා එක්කත් අපි ස්පොන්සර් කරගෙන තමයි ওই වැඩේ කරගෙන යනවා. ඇත්තරම ඒක අපි පොලිසියෙන් කරනවා. මොකද මේ පාසල් දරුවන් දැනුවත් කියන. ඉතින් මේක ඇත්තරම එකපාරක් මට මතකයි මේ හිටපු ජනාධිපතිතුමත් ওই කාර්ය සාධක බලකායක් හැදුවා. මේ විදිහට කරමු මේව දැනුවත් කරමු කියලා. ඉතින් හදලේක ක්‍රියාත්මක කරගන්න හම්බුන්නේ නැහැ. ඒ මත්තම ඉතින් මේකට මේක ඇත්තරම මෝටර් ට්‍රැෆික් ඇක්ට් එකේ තියෙනවා. ඒ
කොට්ටාස බාර පොලිස් අධිකාරියාගේ ප්‍රධානත්වයෙන් මාසික සැරයක් මේ කමිටු රැස් වෙන්න ඕනේ. ඒතොර රැස් වෙලා ආය අඩුපාඩු සකස් කරලා අඩුපාඩු සකස් වුණත් ඊළඟ මාසේ රැස් වීමදී නැවත සාකච්ඡා කරනු. මේකේ තියෙන ඉංජිනේරුමය දෝෂේ නා. මේ අනතුරට අපි විතරන්නේ දැන් හඩී එක බෝක්කුව හදලා බෝක්කුව කම්ප්ලීට් කරලා නැතුව තිබ්බනම් ඒකත් අනතුරට වාය. ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එක පාට තියෙන විදුලි බල්බේ දාලා නැත්නම් එතන අඳුරු ස්වභාවයක් තියෙනවනේ එතනත් අනතුරු දායක තත්ත්වයක්. එතකොට පාර කඩලිවල ටැප් ලයින් එක යන්න දාලා ජාතික ජලාපනයක ඒක වහලා නැත්නම් ඒ වලට වටුනොත් ඒත් ඇක්සිනම්. එතකොට මේක ආඩී එක හරි එහෙම නැත්නම් වෝටර් බෝඩ් එක හරි මේ ගත්ත කොන්ත්‍රාත් එක සබ් කොන්ත්‍රාත් දීලා බොරුවට මේක නිකන් පස් ටිකක් වැලි ටිකක් දාලා ගිහිල්ලා පාරයිනට ගිය ලොරියක් බස් එකක් වාහනයක් මපක් කර ගිහිල්ලා පෙරලොත් ඒත් ඉංජිනේරුවෝ දෝෂියා. වෙලක් කොන්ක්‍රීට් හදලා දෙන මම දැක්කා මේ එකපාරක් ඇක්සිඩන්ට් එකක් මම බලන්න ගියා පොතුහර පාලම හදලා තිබ්බා කම්බි කණු ටික නිකන් තිබ්බා අනාරක්ෂිත රෑ රතු එලියක්වත් දාලා නැහැ කෝන් එකක්වත් නැහැ යතුරුපැදි කරුවාව ඉස්සර වැදුණු ගම කෙලින්ම අර මෙතනින් කපල තමයි කුරුණෑගල ජේම් මෝ ගාවට ගෙනිච්ච යකඩ කූරත් එක්ක යකඩ කූර කපල ගෙනිච්ච මේ යතුරුපැදි කරු ඒක යතුරු කූර බැස්සා හිල් කරගෙන ඉතින් එවැනි අනාරක්ෂිත ඉතින් ඒකට ආය ආයතන සියල්ලම වග කියන් දැන් ඔබතුමා දකින්න ඇති පහුගිය කාලේ ජීවිත 14ක් මේ බිලිගත්ත පස්සරය සිදුවීම ඉතින් ආයතන කීයක්ගේ වග කීමක්ද පස්කණ්ඩ ඊට ඉස්සර දවසේ නෙවෙයිනේ කැඩුනේ පස්කණ්ඩ කැඩලා කාලයක් තිබ්බා ඒතොර ඉතන මෙහා පැත්තේ කවුරුවක්වත් ආයතන කීයක්වත් ඕකට සහසම්බන්ධ වෙලා අඩු ගානේ මේ වයර් එකක්වත් ඇද්දේ නැහනේ රතු කොඩියක්වත් දැම්මේ නැහනේ හේල පැත්ත තියනවා කියලා මස්කන්ඩි අයින් කරනවා නම් ඊට තියෙන වාහන දෙකට යන්නේ දැන් එතන වුණෙත් මොකද ටිපර්රිය දුරාගේ බස් හතරිය දුරාගේ හික්මීමක් නැතිකම මෙයා එන්න හදනවා මෙයා එන්න හදනවා ඉතින් අඩුවානේ මේ පැත්තේ බස් එක එනවනම් ටිපර්රිය කියලානේ මේ පැත්තට දැම්මනම් උඩ නවත්ත ගන්න තිබ්බ දාන්න නැතුව ඉඳ දීලා අරගෙන එන බස් එකට ඉඳ දෙන්න ඉතින් කවුරුවක්වත් හිතුවද බස් එකෙන් නැගපු ඒ කට්ටි හිටියද අපි මේ යන්නේ මේ බස් එකේ නැගලා අවසාන ගමන කියලා ඉතින් ඒවත් ආයතන වැරදි තියෙනවා මේක අපි බෝලේ ආ එක එක්කෙනාට පාස් කරලා හරියන්නේ නැහැ කට්ටියම එකතු වෙලා මේ අඩුපාඩු ටික සකස් කරලා නිවැරදි කරලා දෙනකල මී යන හතරවෙනි ප්‍රමාණය අවම කර ගැනීම තමයි දැන් ලෝක සෞඛ්‍ය සංවිධානයේ බලාගෙන ඉන්නවා ශ්‍රී ලංකාව ගැන මේ 20යි 20 නම් 20යි තියෙන අනතුරු අඩු කරන්න කියලා තියෙන 150 WHO එක ලෝක සෞඛ්‍ය සංවිධානය මම හිතන්නේ අපේ ඩොක්ටර් දන්නෝ මේ සම්බන්ධව සාකච්ඡා වලට ගිහිල්ලා ඉතින් ඒකෙදි අඩු කරගන්න ඕනේ අපි මේ දිනකට 8ක් විතර යන එක අඩු ගානේ 3-4ක්වත් දැන් මේක ඉස්සර 10-12 ගිය එක තමයි ඔය අඩු කරගන්න තියෙන්නේ දැන් 7ක් 8ක් යන ඇවරේජ් එක අඩු ගානේ 3-4ටවත් අඩු විය යුතුයි මම හිතන්නේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය වෙනුවෙන් අපි තීරණ කළ යුතු දේ තමයි වෛද්‍ය සංගමයෙන් විශේෂයෙන්ම ජනාධිපති වෙත යොමු කිරීමක් කරන්න ඕන ලිපියක් මගින් කරුණු දක්වලා ජනාධිපති කාර්ය සාධක බලකායක් වහාම ස්ථාපිත කළ යුතුයි මම හිතන්නේ නැත්නම් අපි මේක අර විවිධ කොටස් කතා කරන මිසක මේක අර හොලිස්ටිකලි සම්පූර්ණ වශයෙන් මේක කොහොමද කෙටි කාලයක් තුළ මේක මේ ප්‍රශ්නයට අපි යොමු වීමක් කරන්නේ ඒ වගේම මධ්‍ය කාලීන සහ දීර්ඝ කාලීන අපේ සැලසුම් මොනවද මොකද නගර නිර්මාණයේම රට මම්මාවත් නිර්මාණය කිරීමේ ඉඳලම මේ සියලු දේවල් මේ මාරක අනතුරු වැළැක්වීමත් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ මම හිතන්නේ ඒ පණිවිඩයේ ඇත්තට පුවත්පත් වාර්තාකරුවන් හැටියට ඔබ තුමන්ලා සියලු දෙනාටම දැනුවත් කරන්න පුළුවන් හරි අපිට ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයකට යම් නායකත්වයක් දෙන්න පුළුවන් මම හිතන්නේ ඩොක්ටර් ඔක ඔබතුමා දැන් මම හිතන්නේ අර ශෛල වෛද්‍යවරුන්ගේ සංගමයේ තියෙනවනේ සමාජයක වශයෙන් ඒක අපේ හිතුවේ ප්‍රොෆෙසර්ස්ලත් ඔය වගේම ෂෝට් ටර්ම් ප්‍රෝග්‍රෑම් ලොන් ටර්ම් ප්‍රෝග්‍රෑම් සම්බන්ධව පොඩි සැලැස්මක් සකස් කරා ඉතින් ඒකත් මම හිතන්නේ ප්‍රයෝගික කරගෙන ඒ දවස්වලදී මට මතකයි මීටින් එකේදී අදහස් අපි දීලා සීමා ඇත්තට අපිට ලියන්න පුළුවන් අපි ඒක කරන්න මොකද ඒකේ නායකත්වය ඇත්තට ඔබ සමලට ගන්න පුළුවන් අපිට අපේ වෛද්‍යමය පැත්තේ ඒක තමයි මම කියන්නේ සෑහෙන දායකත්වයක් දෙන්න මොකද හේතුව සමරක් වෙලාවට කුමන ප්‍රශ්නේද උඩටම ගන්න ඕනේ අපි දන්නා මේ වෙලාවේ ප්‍රශ්නයක් තියෙනවා ශෛල වෛද්‍යවරුන්ගේ සංගමේ ඔව් ඒතකොට ඒකන්ද අපි ඒ යොමු කිරීම කරන්න අද අපි විශේෂම වෛද්‍ය සංගමයේ අර අපේ උපස්මප්පා කිව්වා වගේ මේ නායකත්වයේ දීමේ ප්‍රධානම අරමුණ වුණේ විශේෂයෙන්ම අපි නියෝජ්‍ය පොලිසියතුමා ආරම්භයේදී කිව්වා මේ මාර්ග ආරක්ෂාව පිටවත කාර්ණය ආයතන විශාල ප්‍රමාණයක සම්බන්ධතාවයකින් විසිගණනක සම්බන්ධතාවයෙන් දුවන මාතෘකාවක් ලංකාවේ ඒ නිසා මේ සියලු දෙනා සම්බන්ධ වුණොත් මිසක් අපිට මේ කාර්ණය අපි බලාපොරොත්තු වෙන මේ අනතුරු අවම කිරීමේ ලක්ෂ්‍යය කරා
ගෙන යාම දුෂ්කර වෙනවා විශේෂයෙන්ම ජනතාව විශේෂයෙන්ම වැඩිහිටියන් දෙමාපියන් දරුවන් ඒ සියලු දෙනා සම්බන්ධ කරගෙන ඉතින් අපි සාකච්ඡාව විවිධ පැති වලින් පවත්වාගෙන යාමට උත්සාහ කරා වෙනත් ප්‍රශ්න තිබෙනවද අපේ මාධ්‍ය හිතවතුන් වෙත අපි සාකච්ඡාව අවසන් කිරීමට පෙර නුගේගොඩ NTMI ආයතනයේ අර drug analysis heavy vehicle කට්ටියට අනි data ටික පොඩ්ඩක් analyze කරනවා මම public health specialist කෙනෙක් ඒකේ මම දකින එකක් තමයි license එක insure issue කරනකොට තියෙන මේකයි accident වෙයි අතර කිසිම මේකක් ඒ කියන්නේ accident එකක් වුණාට පස්සේ මේගොල්ලන්ගේ license එක issue කරනකොට මෙහෙම එකක් තිබ්බද කියන එකක් සම්බන්ධයක් නැතිකම එක ප්‍රශ්නේ මේ පළවෙනි ප්‍රශ්නේ අනිත් එක තමයි එතන ඇත්තටම චෙක් කරන්නේ drugs හතරක් urine sample එකක් heavy vehicles වලට විතරයි හැබැයි අපේ ගොඩක් accidents වලට 3 wheelers සම්බන්ධ වෙනවා මම හිතන්නේ 3 wheelers වලටත් ඒකම පොඩ්ඩක් මම හිතන්නේ ඔබතුමා ඒ අර ඔක්තෝබර් වල ඉඳන් තිබ්බ data ටික කිව්වා දැන් ඒ data තමයි මම මේ පොඩ්ඩක් in depth analyze කරන්නේ 3 wheeler drivers වලටත් ඒකමත් පොඩ්ඩක් දෙන්න පුළුවන් නම් මම හිතන්නේ ඒක ලංකාව පුරාම මේ analysis එක කරනවා ලංකාව පුරාම තියෙන medical institutes වල ඒ අර accident එක කොයි ඒගොල්ලන්ගේ license වල issue කරනකොට තියෙන medical එකයි අතර සම්බන්ධයක් නැහැ අනිත් එක තමයි 3 wheeler කට්ටියව 3 wheeler drivers දෙනකොටත් ඒක දෙන්න පුළුවන් නම් මම හිතන්නේ ලොකු දෙයක් දැන් ඔබතුමාගේ මේ ප්‍රශ්නෙට දැන් මොකද medical institute එකේ තියෙනවා ලංකාවේ තියෙන ආයතන 26. ඒ ආයතන 26ෙම මේ පරීක්ෂාකරණයේ වැඩි මේකෙදි තියෙනවා බස්, ලොරි, ටිපර්, ඊගාවට light vehicle ඒ category වලට අයි තියෙනවා dual purpose වාහන, කාර් අරව මේවා ඒවත් අයි තියෙනවා. දැන් මේකෙදි සිවිල් සහ යතුරුපැදි වලට මේ සිස්ටම් එක දැන්ට ඒගොල්ලන් චෙක් කරන්නේ තවත් එක මේකට යම්කිසි මුදලකුත් යනවා NTI මේකට යනවා මුදලක් දැන් මේක මේ බැලුවේ ඇත්තටම දැන් අද අපි නීතියේ ප්‍රතිපාදන නැතුණාට අපි මේව ගෙනල්ලා තියෙන ආයතන වලින් අද මේ නියම ව්‍යාප්තෘතු වශයෙන් පයිලට් ප්‍රොජෙක්ට් එකක් කරේ මේ මාධ්‍ය තරහා මේක දැනුවත් කරන්න මේ දැනුවත් කිරීමේදී ශ්‍රී ලංකා පොලිසිය නවීන තාක්ෂණයේ මද්දව්වේ ගහලා මේ යන කට්ටි ඉන්නවනම් අඩු ගානේ උන්ටත් බීතියක් ඇති. ඒකයි මම කියන්නේ මෙතුමල තමයි මේක 150ක් විතර අඩු ගන්න පුළුවන්. එතකොට ගත්තාම කුඩු ගහන රියදුරු මහත්තේ බස් එකට නැගිද්දී ඩ්‍රයිවිං සීට් එකේ යද්දී දෙපාරක් හිතනවා. අපි අහුවෙයි දැන්. මෙහෙම එකකුත් දැන් චෙක් කරනවා කියලා. එතකොට අරකෙදි අපි එකක් කරන්නේ මොකද ඔහුගේ ලයිසන් එක අපි දෙන්නේ නැහැ. මම දැන් මේ ડોක්ටර්ට එක්ක මම මේ බෝඩ් එකේ මෙම්බර් වෙනෙක් වශයෙන් හින්දා මම මේ කතා කරේ. එතකොට අපි ඒගොල්ලන්ට කිව්වා මේකෙදී අර මාස 3ක් හරිය චෙක් කරාම මෙයා මොකද කරන්නේ? අර මාස 6 හරි ලයිසන් එක ගන්න ඕනි කියලා මේ කුඩු ගහන්න තු ඉන්නෝ කාලියා. ඇඩිට් වෙලා ඉන්නේ කියලා. මට මේ ලයිසන් එක ගන්න තු රැකියාව කරන්න බෑ. දැන් ඔබතුමාගේ කිව්වා වගේම දැන් අපි දැන් ඔය ඩිමරිට් සිස්ටම් එක ඇති කරද්දී මහජනයා යම් කිසි වෙලේදී එනවා ප්‍රශ්නයක්. ඇයි දැන් දුන්නාම දැන් සමහර විට මේ ડોක්ටර් එන්න පුළුවන් ගෙදර ඉඳලා ඔෆිස් එකට. ආපහු හැන්දෑවේ ඔෆිස් එකේ ඉඳලා ගෙදරට යන්න පුළුවන්. එතකොට ජීවනෝපායක් වශයෙන් වැඩ කරන රියදුරු මහත්තයෙ දවසේ පැය 24 දෙනෙන් දැන් පැය 10කට වැඩි ප්‍රමාණයක් ඩ්‍රයිව් කරන්න පුළුවන්. බස් එක බදුල්ල අනුනා මේ බස් එක බදුල්ල කොළඹ ඇවිල්ලා අපෝ කොළඹින් බදුල්ල යන්න පුළුවන්. එතකොට ඔහු වැඩිපුර මාර්ගයේ ඉන්නවා. එතකොට ඒගොල්ලන් කියනවා අපි වැඩිපුර මේකේ ඉන්නේ හින්දා අපිට මේ ලකුණු කැපුණාට පස්සේ සමහර විට උදාහරණයකට නොකරට යද්දි කොළඹ ඉදින් මෙතෙන් වතන් ගත්ත බස් එක ගම්පහදි වැරද්දක් කරන්න පුළුවන්. නිට්ටමුයි තව වැරද්දක් කරන්න පුළුවන්. ඊගාට කෑගල්ලෙන් තව වැරද්දක් කරනවා. මාව නැල්ලෙදි වැරද්ද. එතකොට නුවරට යද්දී ඔහුගේ මේ 24 න් 14ක් විතර කැපෙන්න පුළුවන්. ආපෝ ඉතින් අපි මේ බලන්නේ ඒකනේ විනයක් ඇති කරන්න කියලා. ඒ වගේම මේකේදී දැන් ඔබතුමා කිව්වා වගේ මේක කොහොම හරි heavy vehicle වලින් හරි පටන් අරගෙන මේක පොඩි බිවිතියක් ඇති කරපුවාම මේගොල්ලන් මේ drugs addict ලවත් අඩු ගානේ නවතිනවා. දැන් අපි උදාහරණයකට මේ ඉල්ලීම අනුවනේ සැපේම තියෙන්නේ. අපි මේ කුඩු ගහන්නේ ලංකාවට එන හින්දානේ
කුඩු ටික කොහොම හරි ලංකාවේ නැවතිලා තියෙනවා. එන්න නැත්නම් මේ කුඩුකාරු මොනව හරි බොන්නේ නැතු ඉන්නවනේ. අන්න ඒ වගේ තමයි. ඉතින් ඒක නිසා තමයි මේ ටෙස්ට් එකේදී බැලුවේ. අපි දැන් මේකෙදිත් බලලා තිබ්බේ. දැන් අපි එදා මෙහෙමදී 27ක් අත්අනුව ගත්තා. මේක කරනවා කියලා බස්වල මගිනුත් දැක්කා. රියදුරාල දාලා ගියා පාරයිනේ. බස් දාලා දීවා. ඔබතුමා දන්නවද තවත් එකක් සමහර අවස්ථාවලදී මේ ෆිනෑන්ස් තියෙන බස් රථවල දැන් මේ යමුණු විජේරත්න මහත්තයා කිව්වා බස් රථීමියන්ගේ සංගමේ 20,000කට වැඩි ඉන්නවා කියලා මද්දව්ය වලට අබ්බැහුණා කට්ටිය. පෙරක් ඉන්න බස් රථයේ අයිතිකාර මහත්තයා කුඩු පැකට් දෙක දීලා ඩ්‍රයිවර්ව දාගෙනවා බස් එකට. උදේ පාන්දර කුඩු පැකට් දෙක තියාගෙනලා දෙනවා. ඇයි බස් එක ගෙදර තිබ්බොත් ෆිනෑන්ස් එක ගෙවා ගන්න බෑ. බස් එක ගෙදර තිබ්බොත් කොන්දොස්තරගේ පවුල නඩත් වෙන්න බෑ. අයිතිකාරයාගේ වවුල නඩත් වෙන්න බෑ. ඉතින් මේවත් තියෙනවා. දැන් මේ වගේ බැලුවොත් දැන් අපි ගොතටුව නගරයෙන් පිටත් වෙන බස් රථ තියෙනවා. ඒ සංගමයක් වශයෙන් ඒගොල්ලන් මේ වෙලාව දැන් අපි මේ මේ මහත්තයත් එක්ක අපි ගිහිල්ලා මේ වුණා. සර් මම බය නැහැ. මම ප්‍රශ්නයක් නැහැ මාව ටෙස්ට් කරාට. මම සිගරට් එකක් බොන්නේ නැහැ බුලත් විතරක්වත් ගන්න නැහැ කිව්වා. එයා අපි අරගෙන ගිහිල්ලා ටෙස්ට් කරලා තියෙයි. එහෙම කට්ටි ඉන්නවා. කන්ෆිඩන්ස් තියලා එයා කියන මාව ටෙස්ට් කරන්න. මම කුඩු ගංජා නෙමෙයි. මම සිගරට් එකක්වත් බොන්නේ නැහැ. මම බුලත් විතරක්වත් ගන්න නැහැ. මත් වෙද්දක්වත් මම බොන්නේ නැහැ. ඉතින් එයාවිල්ලා කියනවා ටෙස්ට් කරලා අපි රියදුරු මහත්තුන් ටෙස්ට් කරාද. ඒ වගේ මේකෙදී අපි අර යෝජනාවක් වශයෙන් කියන්නම් මේක ඒ විදිය නෙමෙයි මුළු සේනම යතුරුපැති වුණා. යතුරුපැති පදවන්න සීනෝතරත් පදවන ඒ හැම එකෙම මොන්නේ දැන්ට මේ ටික හරි හෙවි වෙහිකල් වලින් කරලා තියෙන එක ලොකු දෙයක් පරවාහන ගැනීමට හරි මෙහෙම යුරින් ටෙස්ට් එකක් හරි කරලා මුදලක් අරගෙන කියලා මම කිව්වේ ඒකයි. දැන් මේ 16,280 කින් 1560ට පොසිටිව් වෙනවා කිව්වහම එතකොට මේ 2022 ජනවාරි වල 20,984 කින් 2,444 පොසිටිව් කිව්වහම එතකොට 2,444ම පොඩි බයක් ඇති වෙනවා ලයිසන් එක ගනිද්දි ආපෝ යවනවා අපි. අපිටත් ඕක පුළුවන් ආපෝ ටෙස්ට් කරගෙන නොදීම ඉන්න. එහෙම ඒ මූලික අයිතිවාසිකම් උල්ලංඝනය කරන්න බෑනේ. ඔහුට තියෙන අයිතියන්නේ රියදුරු බලපත්‍රය ගන්න. ඒ නැත්තම් මේ 2,440 ලිස්ට් කර කර ලිස්ට් කර. ඉතින් ඒකත් නියාමනේ වෙන්නේ. අපි කිව්වෙත් ඒකයි බෝඩ් එකේදී දෙන්නම හොඳ නෑ කියලා එහෙනම්. ඇඩිට් වෙලා තියෙනවා. දැන් මේ තව රියදුරෙක් ගත්තා. එයා කිව්වා මේ සර් මට මේ බස් එක ගන්න බෑ එලවන්න මගේ අත්පය ගැහෙනවා. මේක එලවන්න බෑ. මම මේ උදෙත් මේ එයාගේ වචනෙන්ම කිව්වේ කුඩු ඩම් දෙකක් ගහලා ආවි කිව්වා. ඩම් දෙකක් ගහලා ආයි නැත්තම් මට පස්සේ ගෙලවන්න බෑ කියලා. ඉතින් ඇයි එහෙනම් මේ අයිතිකාර මහත්තයා දාන්නේ? අපි නීතිය අපි දාන්නේ එකයි. ඊට පස්සේ දැන් ඉදිරියට ඇවිල්ලා මේ රේණු උල්ලාශය නරෝමිය අයිතිකාරයටත් වගකීමක් තියෙනවා. අයිතිකාරය දැනගන්න ඕනේ මේ රියදුරාගේ සෞඛ්‍යතාව. දැන් අපි මේ මෙඩිකල් හෙල්ත් මිනිස්ටර් කත් එක්ක බැලුවා මේ කුඩු ගහන්න ඕනේ නැහැ. පෙලක් ඉන්නවා බස් රථවල රියදුරු මහත්තුන් අධික රුධිර පීඩනය අධික දිය වැඩි ආව. ඊගාට ටෙස්ට් කරාට පස්සේ බ්ලඩ් එක ටෙස්ට් කරාම සීනි 500යි 550. ඒතර කොහොමද මෙයා මේ මගීන් 50ක් විතර අරන් ගිහිල්ලා මේ කකුල වෙන කරන්නේ? මේ බ්‍රේක් එකට පා ගන්න කකුල ඇස්ලේටරේ නයින් කරලා තියන්නේ. එන්නේ නැහැ. ඉතින් මේව වැඩ කරන්නේ නැහැ මේ අධික රුධිර පීඩනය සහ අධික දිය වැඩි ආව නිසා. ඉතින් ඒවත් කොහෙවත් ටෙස්ට් වෙන්නේ නැහැනේ. ඒක නිසා තමයි මේ අඩුපාඩුනේ ලයිසන් එක ගණිද්දිත් මේක ටෙස්ට් කරන එක. ඔබතුමා කිව්වා වගේ අපි දැනුවත් කරන්නේ යතුරුපැදි විතරක් නෙවෙයි ත්‍රී රෝද රථවලත් මෙහෙම කටයුතු කරන්න කියලා. අපි සාකච්ඡා වාරය අවසානයකට රැගෙන යමු. මම ආරාධනා කරනවා අපි ටිකට් කමිටුවේ මාර්ග අනුතුරු වැළැක්වීම පිළිබඳ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ විශේෂඥ කමිටුවේ අසෝකාර වෛද්‍ය තුෂාර අපේ විද්වත් කමිටුවේ සාමාජිකයන් අදහස් දැක්වුවා. අපි මං හිතන්නේ මේක මේ මේ ව්‍යසනය තමයි මේක ඛේදවාචකයක් කිව්වොත් නිවැරදි. මෑත ඉතිහාසයේ තියෙන බරපතලම ඛේදවාචකය තමයි මේ මාර්ගානුතුරු කියන එක. යුද්ධයට වඩා පහුගිය දසවසර තුර ගත්තොත් යුද්ධයට වඩා මිය ගිහිල්ලා තියෙනවා. බරපතල සෞඛ්‍යමය ඒ වගේම සමාජීය සහ ආර්ථිකමය බරපතලම ලංකාවේ තියෙන ඛේදවාචකයක්. මේකට විසඳුම් මං හිතන්නේ ඉතාම ඉක්මනින් සෙවිය යුතුයි. අපිට මං හිතන්නේ හැම පැත්තෙම අදහස් ආවා. නියෝජ්‍ය පොලිස්පතිතුමා ඉතාම වටිනා අදහස් ප්‍රකාශ කළා. ඒ වගේම අපේ බ්‍රෑන්ඩ් ඇම්බසිඩර් එහෙම නැත්නම් සම්මාන අපේ දිලන්ත මාළගම මහත්මයා ඉතා වටිනා අදහස් ප්‍රකාශ කළා. ඒ වගේම අපේ වෛද්‍ය විශේෂඥ වෛද්‍ය ක්ලිෆර්ඩ් පෙරේරා මහත්මයා වටිනා අදහස් ප්‍රකාශ කළා.
එවැගේම පැමිණ සිටින සියලුම මාධ්‍යවේදීන් තමන්ට තිබිච්ච ගැටලු එවැගේම මම හිතන්නේ මේ ගැටලු මතු කරලා ඒවට අවශ්‍ය අත්‍යවශ්‍ය උත්තර ලබා ගත්තා අපේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමේ අනු කමිටුවක් නැත්නම් විශේෂඥ කමිටුව විද්වත් කමිටුව නියෝජන කරමින් මම කැදෝන් කරු විදිහට වැඩ කරනවා මාර්ග ආරක්ෂක මාර්ග ආරක්ෂාව පිළිබඳව අපේ මාර්ග අනතුරු වැළැක්වීම පිළිබඳ අනු කමිටුවේ ලේකම් වශයෙන් මම පැමිණ සිට සියලුම අපේ මේ කාර්ය බහුල අවස්ථාවේ පැමිණ සිටින සියලුම මාධ්‍යවේදීන්ට මම ඒ වගේම මුද්‍රිත සහ විද්‍යුත් මාධ්‍යවේදීන්ට මගේ ගෞරවීය ප්‍රණාමය පුද කරනවා අපි මේ අවස්ථාවට සහභාගී වීම පිළිබඳ ඒ වගේම අපගේ ආරාධනය පිළිබඳ අපි පිළිගෙන පැමිණ සිටින පොලිසියේ අපේ අත්‍යවම විද්‍යුත් කමිටුවේ නියෝජනය කරනවා ශ්‍රී ලංකා ට්‍රැෆික් පොලිසිය එහෙම නැත්නම් මාර්ග ආරක්ෂාව පිළිබඳ කටයුතු කරන එම මහත්ම ඒ දිපලට නියෝජ්‍ය පොලිස් උපතුමා සහ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීතුමාට දර්ශන විජේසිංහ මහත්මයාට මම බෙහෙවින් ස්තුතියන්ත වෙනවා ඒ වගේම අපේ අනිකුත් සමාජික අපේ විද්වත් කමිටුවේ සමාජික නියෝජනය කරනවා සෑහෙන ප්‍රමාණයක් රාජ්‍ය සහ රාජ්‍ය නොවන සංවිධාන විශේෂයෙන්ම මම ස්තුතියන්ත වෙන්න ඕනේ ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ අපේ වෛද්‍ය සංගමයේ මහාචාර්ය සමත් ධර්මරත්න සභාපතිතුමා ඇතුළු ඒ වගේම පැමිණ සිටි විශේෂඥ වෛද්‍යවරු උපසභාපතිතුමා ලේකම්තුමා සහ අපේ විද්වත් කමිටුවේ සමසභාපති තුමා දිලන්ත මාළගමු මහත්මයා ඒ වගේම අපේ අනිකුත් සමාජිකයන් වන රොටරි සමාජයේ නියෝජනය කරමින් පැමිණලා තියෙන මහින්ද වාර්නාර මහත්මයා ඒ වගේම මොහමඩ් රිස්වාන් මහත්මයා ඊට අමතරව ඊචල්ලිං ආයතනයේ අපේ ඩිජිටල් හෙල්ත් කෙයාර් පාර්ට්නර් විදිහට වැඩ කරනවා ඒ වගේම මම බෙහෙවින්ම ස්තුතියන්ත වෙනවා ඊචල්ලිං ආයතනයේට ලයන්ස් ක්ලබ් එක ඒ වගේම රොටරි සමාජය සහ සිංහ සමාජය කොළඹ සෙන්ටිනියල් සංවිධාන සංගමේ සමාජය විශේෂයෙන්ම දිලන්ත මාළගමු මහත්මයා ඒ වගේම අපේ අද ඇවිල්ලා නැතුණත් ඒගොල්ලෝ අපිට විශේෂයෙන්ම වීඩියෝ පට අපිට ලබා දුන්නා අපේ සුනිත් මහත්මයා සහ ප්‍රිය විරාජ් මහත්මයා ඒ වගේම අපේ අනිකුත් සංවිධාන තියෙන අපේ කිහිපයක්ම RMV එක ඒ වගේම අපි ළඟදී ආරාධනා කරා ජාතික වෛද්‍ය ආයතනයට ජාතික ට්‍රාන්ස්පෝර්ට් ඒ කියන්නේ නැෂනල් ට්‍රාන්ස්පෝර්ට් මෙඩිකල් ඉන්ස්ටිටියුට් එකට එහි සභාපති මහත්මයාට අපිත් එක්ක එන්න කියලා ඒ වගේම NCRS ජාතික මාර්ග ආරක්ෂක පිළිබඳ ජාතික සභාවේ සභාපතිතුමාට අපි ආරාධනා කරා එන්න කියලා ඒ වගේම ඉස්සලා කතා වුණා වගේ සිමුලේෂන් සෙන්ටර් ලංකාවේ ඉතාම හොඳ සිමුලේෂන් සෙන්ටරයක් තියෙනවා how to drive කියලා එතුම එහේ අපේ ඉන්න මේ ප්‍රධාන ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් ඇවිල්ලා ඉන්නවා මම හිතන්නේ ඒක අපේ නිලංග දාල බණ්ඩාර මහත්මයාගේ සංකල්පයක් මත මම හිතන්නේ ඉතාම හොඳ කාරණයක් අපි දෙවැනි අවස්ථාව මම හිතන්නේ වැඩි කරන්න ඕනේ නියම රියදුරු එක්ක පුහුණු කරලා ගන්න මම හිතන්නේ මෙහිම ස්තුතිවන්ත වෙනවා ඒ වගේම අවසාන වශයෙන් පැමිණ සිටි සියලුම වෛද්‍යවරුන් ඇතුළු සියලු දෙනාටම මම සුදිවන්ත වෙනවා අපේ අවසාන බලාපොරොත්තුව මේ පිළිබඳ ජාතික අපි අතරම මාසයක් පාසා අපේ බලාපොරොත්තු වෙනවා මෙවැනි සම්මන්ත්‍රණ මෙවැනි පුවත්පත් සහ මාධ්‍ය සාකච්ඡා පවත්වන්න මොකද මේ තියෙන තත්ත්වය ඉතාම බැරෑරුම් ඒ වගේම අපි ලබන මාසයේ අවසානයේ වගේ සම්මන්ත්‍රණයක් ඒ කියන්නේ ස්ටේක් හෝල්ඩර් මීටින් එකක් පවත්වන්න බලාපොරොත්තු වෙනවා මේ පිළිබඳ අවශ්‍ය ඒ සියලුම පාර්ශ්වකරුවන් ගෙනල්ලා මොකද එකම වේදිකාවකට ගත යුතුයි හැමෝම සියලු දෙනාම උත්සාහ කරනවා හැමතැනින්ම යම් යම් දේවල් කරන්න නමුත් අපි සියලුම දෙනා එකතු වෙලා අවසාන වශයෙන් ඉස්සලා යෝජනා වුණා වගේ ජනාධිපති කාර්ය සාධක බලකායකට එවැනි තත්ත්වයකට ගිහිල්ලා මම හිතන්නේ ජාතික ප්‍රතිපත්තියක් ජාතික වැඩසටහනකට යා යුතුයි
තව දුරටත් මම හිතන්නේ අද කාලේ හුඟක් අපිට විනම් කරන්න වුණා. මම හිතන්නේ ඒත් ඔබතුමාලගේ මම හිතන්නේ කාලයට ඒ පිළිබඳව මම විශේෂයෙන්ම සුභවන්ත වෙනවා. බොහොම ස්තුතියි.